Good evening, everyone. ඔබ සියලුම දෙනාට ආයුබෝවන් කියලා මම මුලින්ම ඔබ සියලුම දෙනාම ඉතාම ආදරයෙන් සහ ගෞරවයෙන් පිළිගන්නවා. ශ්‍රී ලංකා වරලත් පිරිස් කළමනාකරණ ආයතනය වෙනුවෙන් අප මෙම ඔන්ලයින් වෙබිනාර් එක අද කරන්න ඔන්ලයින් රැකියාවක් කරන්න ඔබත් සිහින දකින්නවාද යන මාතෘකාව යටතේ මේ වෙබිනාර් එක කරන්න තීරණය කරේ. මේක ඇත්තටම කැන්ඩි චැප්ටර් එකේ ඉනිෂියේටිව් එකක්. අපේ කැන්ඩි චැප්ටර් එකේ ඉන්නවා මිස්ටර් ධම්මික කොබ්බකඩුව. එතුමාගේ අදහසට අනුව එතුමා මම සහ අපගේ සභාපතිතුමා ජයන්ත අමරසිංහ මහතා සමග සාකච්ඡා කරා මේ ඔන්ලයින් රැකියාවක් කරන්න මිනිස්සු ඉන්නවා. අපි කොහොමද ඔවුන්ව දැනුවත් කරන්නේ මේ සම්බන්ධව අපි වෙබිනාර් එකක් කරමුද කියලා. එතකොට අපි කවුන්සිල් එකේ මීටින් එකකදී කතා කළා මේකට ඇප්‍රූවල් එක දුන්නා. දැනට මම හිතන්නේ 400කට අධික ප්‍රමාණයක් රෙජිස්ටර් වෙලා ඉන්නවා මේ ඔන්ලයින් රැකියාවක් කරන්න ඔබත් සිහින දකින්නවාද කියන වෙබිනාර් එකට. ඒකෙන් ඔබලා සියලුම දෙනාට තේරෙනවා ඇති මේකට තියෙන ඩිමාන්ඩ් එක කොහොමද කියලා. මොකද මේ ග්ලෝබල් පැන්ඩමික් එකත් එක්ක අපි සියලුම දෙනා දැන් ගොඩක් වෙලාවට වැඩ කරන්නේ ගෙදර ඉඳලා. නිව් නෝමල් එකත් එක්ක. සමහර විට ඔෆිස් වල වැඩ කරන අය එහෙමත් නැත්නම් වෙනත් ව්‍යාපාර කටයුතුක් කරන අය හැම කෙනාම වැඩ කරන්න පටන් ගන්නවා මේ ගෙදර ඉඳලා. එතකොට ගෙදර ඉඳලා වැඩ කරන්න පුළුවන්කමක් වෙලා තියෙනවා දැන්. ඒ එන්න මේ ඔන්ලයින් රැකියාවලට ලොකු ඩිමාන්ඩ් එකක් තියෙනවා දැනට. මුළු ලෝකෙම. එතකොට අපිට මේ ඔන්ලයින් රැකියාවක් කරනකොට වැඩ කරන්නේ කොහෙද මොන රටේද කියන එක ප්‍රශ්නයක් නැහැ. අපිට අවශ්‍ය ඒ සඳහා දැනුම සහ කුසලතාවය. එතකොට මේ අද අපි මේ සම්බන්ධව කතා කිරීමට විද්වත් මණ්ඩලයේ මහත්මයා මහත්මී තුන්දෙනෙකුට ආරාධනා කළා තිබෙනවා. එතුමන්ලා ඔබලාට ඉතාම හොඳට පැහැදිලි කළා දෙයි කොහොමද මේ ඔන්ලයින් ජොබ් එකකට ඇප්ලයි කරන්නේ, ඔන්ලයින් රැකියාවක් යනු කුමක්ද, ඔන්ලයින් රැකියාව සොයා ගැනීම සඳහා ඇති වෙබ් අඩවි මොනවාද, ඔබට සුදුසු ඔන්ලයින් රැකියාව තෝරාගන්නේ කෙසේද, ඔන්ලයින් රැකියාවක් කිරීම සඳහා සලකා බලන සුදුසුකම් මොනවාද, ඔන්ලයින් රැකියාවක් කිරීම සඳහා ඔබට අවශ්‍ය මෘදුකාංග සහ දුටුකාංග දැනුම පිළිබඳව, ඔන්ලයින් රැකියාවකට අයදුම් කිරීමට ජීවදත්ත පත්‍රිකාව, ඒ කියන්නේ අපි බයෝඩේටා එක කියනවා, සහ ආවරණ ලිපිය, ඒකට අපි කියනවා කවරින් ලෙටර් එක. එතකොට අපි බයෝඩේටා එකක් හදන්නේ කොහොමද, කවරින් ලෙටර් එකක් හදන්නේ කොහොමද, ඒ සම්බන්ධව පුළුල් දැනුමක් ඔබලාට මේ වෙබිනාර් එකෙන් ලබා ගන්න පුළුවන්. අවසන් වශයෙන් ඔබලාට දැනගන්න පුළුවන් ඔන්ලයින් රැකියාවක් සඳහා ගෙවීම් කරන්නේ කෙසේද. මේ සියලුම කරුණාකාරණා යන කතා කරන්න මත්තෙන් අපි ඉස්සෙල්ලා මොකක්ද මේ Chartered Institute of Personnel Management ශ්‍රී ලංකා එහෙම නැත්නම් ශ්‍රී ලංකා වරලත් පිරිස් කල්පනාකරණ ආයතනය කියන්නේ මොකක්ද කියලා අපි ඉස්සෙල්ලාම මේ පොඩි වීඩියෝ ක්ලිප් එකකින් බලලෙවලා ඔබලා සියලුම දෙනාට යම්කිසි දැනුමක් ලබා ගන්න පුළුවන්. The story of the Chartered Institute of Personnel Management spans over 60 years and is a tale of trials, tribulations and triumphs. From its humble beginnings in 1959 by a group of professionals who envisaged the power of people profession in the local and global context and who refused to be told what to do and what cannot be done. Today, those seeds have grown into a center of excellence for people management professionals. With a member base of 1,500, which is ever growing, including chartered fellows, chartered members, honorary members, associates and affiliates, CIPM takes pride of place among other professional bodies in the country as one of the elite institutes representing the people profession. As a professional institution, CIPM Sri Lanka has been established by an Act of Parliament, and it has been designed and structured to deliver core values and objectives in the field of human resource management in this country. All the professionals of this institute have been groomed and developed as leaders to practice human resource management in public and private sector organizations in producing unconventional results. I invite all young practitioners join CIPM Sri Lanka and start acquiring new techniques, best practices
and advanced principles in people management to become great leaders. The business school arm remains the most prominent among all facilities of CIPM, with a student population of around 10,000 annually. A panel of industry and academic experts who serve on the lecturing panels and affiliations with many international universities and professional bodies. CIPM has earned a name as the epitome in the studies on people management in Sri Lanka. CIPM, with its research arm and the consultancy, seminars and workshops, is also geared with state-of-the-art modern facilities for members to conduct applied researches and publications, as well as to provide related services to the industry. CIPM's ethos remains to facilitate the local fraternity while ensuring that the importance and multifaceted aspect of people profession is made available to all connected with people management. In this endeavor, many events dot the CIPM annual calendar, which includes the National HR Conference, the Great HR Quiz, the Great HR Debate, the Great HR Symposium, the Great HR Practices, the Great HR Walk, and the star-studded CIPM graduation ceremony, and more. There are many reasons why people enroll at CIPM. Here are just a few. By becoming a CIPM qualified professional, you will get full recognition of your skills in the world of work. What's more, you can increase your earning potential by as much as 75%. You will enhance your CV, giving you that much needed job security and increase your job prospects. There are many courses that are conducted by the CIPM Business School for you to choose from. CIPM regional centers are strategically placed at important economic hubs of the country, such as Kandy, Galle, Kurunegala, Gambaha and Negombo, and more will be established at such strategic locations in time to come to bring the profession to all four corners of the country. CIPM has always prided itself with its membership, governed by an executive council consisting of industry experts, seasoned professionals and academics, which have carried a legacy in the profession through the decades. CIPM has over the years cultivated strong relationships in order to ensure that the industry best practices are adopted at all levels. Its long-standing affiliation with Asia Pacific Foundation of Human Resources Management, World Federation of People Management Associations, and Organization of Professional Associations of Sri Lanka are proof of this. CIPM has enhanced the vistas of the people profession in Sri Lanka and has gone beyond the geographic boundaries in conquering the region and embarked upon the elaborate journey true to its vision with a chartered status, and also by hosting the World HR Congress 2020 in Colombo, Sri Lanka, which is a historic landmark for CIPM and will pave us the way to go global. CIPM Sri Lanka. Okay, so thank you very much. දැන් ඔයාලා හැම කෙනාටම මම හිතන්නේ ලොකු වැටහීමක් ඇති CIPM ශ්‍රී ලංකා කියන්නේ මොන වගේ ආයතනයක්ද කියලා. මම කිව්වා වගේ අද මේ විද්වත් මණ්ඩලයේ මහත්මයාත්මින් තුන් දෙනෙකුට ආරාධනා කළා තියෙනවා. මම මුලින්ම ආරාධනා කරන්නම් අමරසිරි පියදාස මහත්මයාට. එතුමා පළාත් අධ්‍යාපන අධ්‍යක්ෂක මධ්‍යම පළාත. එතුමාගේ සහයෝගය සහ දායකත්වය ඉතාම වැදගත් වුණා මේ ඔන්ලයින් රැකියාවක් කරන්න ඔබත් සිහින දකින්නවාද කියන වෙබිනාර් එක ඕගනයිස් කරන්න. මුල සිටම එතුමාගේ දායකත්වය සහ සහයෝගයට මම මුලින්ම කෘතඥ වෙන අතර ඉතාම ගෞරවයෙන් ආරාධනා කර සිටිනවා අමරසිරි පියදාස මහතාට. සුබ සන්ධ්‍යාවක් වේවා සියලු දෙනාටම. අද මේ වැඩසටහන සංවිධානය කරන අපේ හිතවත් ධම්මික පෙරේරා මහත්මයා, ඒ වගේම මහනුවර ශ්‍රී ලංකා වරලත් පිරිස් කළමනාකරණ ආයතනයේ සියලුම නිලධාරි මණ්ඩලය, ඒ වගේම මේ අද වැඩසටහනට සහභාගී වෙන සියලුම සම්පත්දායක මණ්ඩලය ඇතුළු වැඩසටහනට සහභාගී වෙන සියලුම දුවා දරුවන්ගෙන් අවසරයි. අත වශයෙන්ම අපි දන්නවා මහනුවර ශ්‍රී ලංකා වරලත් පිරිස් කළමනාකරණ ආයතනය අපේ තරුණ පරපුරේ එහෙම නැත්නම් අපේ උසස් අධ්‍යාපනයේ ලබන දරුවන් වෙනුවෙන් විශාල වැඩසටහන් රාශියක්
මේ වෙනකොට ක්‍රියාත්මක කරගෙන යන ආයතනයක්. අපි විශේෂයෙන් මධ්‍යම පළාතේ එවැනි ආයතනයක් පිහිටුවීම පිළිබඳ එහෙම ආයතනයක් තිබීම පිළිබඳව ඇත්ත වශයෙන්ම අපි සන්තෝෂ වෙනවා. ඒත් එක්ක මේම ආයතනයේ නව වැඩසටහනක් විදිහට ඔන්ලයින් මාර්ගයෙන් රැකියා අවස්ථා කොහොමද උදා කරලා දෙන්නේ කියන වැඩසටහනක් පිළිබඳව අපිව දැනුවත් කරා. අපිත් එක්ක සාකච්ඡා කරා. ඉතින් මේ වෙලාවේ මම බොහොමත්ම සතුටු වෙනවා. අපිට මේක අපේ පාසල් පද්ධතියේ ඉන්න දරුවන් වෙනුවෙන්, පාසල් හැරගිය දරුවන් වෙනුවෙන් සහ විශේෂයෙන් රැකියා කරන, නිවෙස්වල රැකියා නොකරන අය වෙනුවෙන් මේ වැඩසටහන කොහොමද කරන්නේ කියන එක පිළිබඳව හොඳ අවබෝධයක්, පුළුල් අවබෝධයක් ලබා දීම සඳහා මේ වැඩසටහන සංවිධානය කිරීම පිළිබඳව විශේෂයෙන් අපි දන්න දෙයක් තමයි අපි අපේ පාසල් අධ්‍යාපනයට එකතු කරගන්නා දරුවෝ අපි ගාව අවුරුදු 12ක් 13ක් අධ්‍යාපනය ලැබලා සමහර වෙලාවට විශ්වවිද්‍යාලය සහ උසස් අධ්‍යාපන ආයතනයකට යන්න බැරි වුණොත් ඒ වගේම ඉවත් වීමත් සමග සමහර වෙලාවට රැකියාවක් තෝරගන්නට සොයා ගන්නට බැරි වුණොත් ශාල වශයෙන් තමන්ගේ පීඩන තත්ත්වයක් තමන්ගේ ජීවිතයේ ගැටලුකාරී ස්වභාවයක් තරුණියට පත්වීමත් සමග ඇති වෙනවා. විශේෂයෙන් මේ වර්තමාන කොවිඩ් වසංගත තත්ත්වයක් හේතු කොටගෙන අපිට රැකියා සොයා ගැනීමේදී යම් ගැටලුකාරී තත්ත්වයන් සොයා ගැනීමේදී රැකියා කිරීමේදී අපිට මේ ගැටලුකාරී තත්ත්වයන් අපි දකින්න ලැබෙනවා. කොහොම වුණත් අපි දැන් නවීන ලෝකයක් එක්ක තමයි වැඩ කරන්නේ. අපිට බෑ තනි රටක් විදියට එහෙම නැත්නම් අපිට ලෝකයේත් එක්ක නව තාක්ෂණයත් එක්ක යන්නේ නැතුව අපිට දියුණු වෙන්න බෑ, අපේ ජීවිතය දියුණු කරගන්න බෑ, අපේ රටත් දියුණු කරගන්න බෑ. ඒ විශේෂයෙන් අපි දන්නවා විදේශ රටවල ඉතාමත්ම ජනප්‍රිය වැඩසටහනක් තමයි මෙන්න මේ ඔන්ලයින් රැකියා වැඩසටහන. නමුත් අපි තාමත් අපේ ලංකාවේ ඉතාම සුළු පිරිසක් තමයි මේ ඔන්ලයින් අධ්‍යාපනය පිළිබඳව දැනුවත් වෙන්නේ. ඉතින් ඒ නිසා බොහෝ අය, බොහෝ තරුණ අය, බොහෝ ශිෂ්‍යෝ මෙන්න මේ අය අහලා තිබුණත් මේ සම්බන්ධ ඉදිරිපත් වීමට එහෙම නැත්නම් මේ ගැන සොයා බැලීමට ටිකක් මැලිකමක් දක්වනවා. ඒ නිසා අපි හිතනවා දැන් අපි ලෝකයේත් එක්ක යන්නට ඕනේ, අපිට රැකියාව හොයා ගන්නට ඕනේ, අපේ ජීවිතේ සරු කර ගන්නට ඕනේ. ඒ නිසා මේ ඔන්ලයින් රැකියාව පිළිබඳ සිහිනයක් නොවි ක්‍රියාත්මක කරන්න පුළුවන් ව්‍යාපෘතියක් බවට පත් කරගන්න පුළුවන් ඔබට අද දවස තුල. ඉතින් විශේෂයෙන් අපි දකිනවා මේ වැඩසටහනට අපිට රැකියාවල නිරත අයට සහභාගී වෙන්න පුළුවන්. අපි දන්න විදිහට අපේ පාසල් අධ්‍යාපන ලබන දරුවන්ට තමන්ගේ අධ්‍යාපන කටයුතු සාර්ථක කරගන්න මේ යම් ක්‍රියාකාරකම් මේ සඳහා යොදවා ගන්නට පුළුවන්. ඒ වගේම රැකියා නොමැතිව සමහර විට මේ දැනුම භාවිතා කරන්නට බැරුව ඉන්න අපේ ගෙවල් වල ඉන්න දරුදැරියන්ට නිවෙස් වල ඉන්න අයට මේකෙන් උපරිම ප්‍රයෝජනයක් ලබා ගන්නට පුළුවන්. ඒ නිසා ඉතාමත්ම වටිනා අවස්ථාවක්. දැන් අපි දකිනවා ගාක් වෙලාවට අපි බස් එකේ ගියත් සමහර වෙලාවට ගෙදරක හිටියත් ගාක් වෙලාවට දන්නවා මේ තමන් අතේ තියෙන ෆෝන් එක අරගෙන ගාක් අය ගාක් වෙලාවට අපි දකින්නේ මේ වීඩියෝ ගේම් තමයි ප්ලේ කරන්නේ. ඉතින් මේක සමහර වෙලාවට ලොකු ගැටලුවක් බවටත් ඉගෙන ගන්න දරුවන්ට මේක ගැටලුවක් බවටත් තමන්ගේ මේ කාලය ශ්‍රමය අපතේ යෑමක් විදිහටත් අපි දකිනවා. ඉතින් එන්න ඒක අපි එපා කිව්වට මේ දරුවන්ට මේ තාක්ෂණයත් එක්ක මේක නතර කරගන්න. දැන් හොඳ අවස්ථාවක්. ඇත්තටම මම ඉතාමත් සතුටු වෙනවා මේ ධම්මික පෙරේරා මහත්මයාගේ මේ යෝජනාවලියත් එක්ක මේ තාක්ෂණය භාවිතා කරන අපේ තරුණ පරපුරට. දැන් මේ තාක්ෂණයෙන් තමන්ගේ ජීවිතේ සරි කරගන්නට අවස්ථාවක් තමයි මේ උදා වෙලා තියෙන්නේ. ඉතින් මේක ඉතාමත්ම මග හරින්න බැරි මග හැරිය යුතු නැති අවස්ථාවක් විදිහටයි මම හිතන්නේ. ඒ නිසා මේ වෙනකොට අපිට හැකියාවක් ලැබිලා තියෙනවා 500ක් වගේ අය මේ සඳහා දායක කරගන්න මම හිතනවා. එතුමාලගේ අදහසක් තියෙනවා වගේ දෙසැම්බර් මාසයේ මැද භාගයේ තවත් කණ්ඩායමක් මේ පිළිබඳව දැනුවත් කරන්න. ඒ නිසා අපිට ඊටාම සතුටින් නිදහසේ රැකියාවක් කරන්නට යන ගමන්වියදම් මහන්සිය මෙන්න මේ වාගේ දේවල් වගේම පීඩනය මේ හැම දෙයක්ම අතහැරලා
තමන් නිවසේ ඉන්න කාලය තුල තමන් දන්න තාක්ෂණ භාවිතය නිසා දැන් අපි දන්නවා 5 වෙනි ශ්‍රේණියේ දරුවෙකුත් තාක්ෂණය මෙහෙයවීම පිළිබඳව හොඳ අවබෝධයකින් ඉන්නේ. ඉතින් ඒ නිසා මේ தত্ত্বය වැඩි දියුණු කරගන්නත් තමන්ගේ අත්දැකීම් බහුල කරගන්නත් මේ තොරතුරු වැඩියෙන් ලබා ගන්නටත් මේ අවස්ථාවක් අපිට කරගන්නට පුළුවන්. ඒ නිසා අද ඔබ මේ දරුවන්ට මේ වැඩසටහනට සහභාගී වෙලා ජීවදත්ත පත්‍රිකාවක් සකස් කරගන්නට පුළුවන්. ජීවදත්ත පත්‍රිකාවත් එක්කම මේකට කොහොමද සම්බන්ධ වෙන්නේ කියන මේ බිය තුරන් කරගෙන තමන්ගේ දැනුම භාවිතා කරලා තාක්ෂණය භාවිතා කරලා රැකියාවක් ගෙදර ඉඳලා මුදල් හොයන්න පුළුවන්. හොඳ රැකියාවක් සකස් කරගන්නට පුළුවන්. ඒ නිසා මේ අවස්ථාව මම ඉතාමත් වැදගත් අවස්ථාවක් විදිහට දකිනවා. මම විශේෂයෙන් අපේ පළාතේ දරුවන්ට දෙන්න පුළුවන් ලොකු හයියක් විදිහට තමයි මම මේ වැඩේ දකින්නේ. ඒ වගේම ලංකාවේ සියලු දෙනාටත් පුළුවන් මේ වැඩසටහනට සහභාගී වෙන්න. මම හිතන්නේ සියලු දෙනා ගොඩක් අය සහභාගී වෙනවා. ඒ සියලු දෙනාට මම සුබ පතනවා මේ කාර්ය නිසි ලෙස අවබෝධ කරගෙන මේ ආයතනය ලබා දෙන මේ උපදේශකවරුන් ලබා දෙන උපදෙස් පිළිපදිමින් මේ කාර්ය සඳහා නිරත වෙන්න තමන්ගේ ජීවිතය සරි කරගන්න ජීවිතය සාර්ථක කරගන්න අපිට හොඳ ගමනක් යන්න පුළුවන් අපිට හොඳ ජීවිතයක් ගත කරන්න පුළුවන්. මෙන්න මේ අවස්ථාව සඳහා ඔබ සියලු දෙනාටම ආරාධනා කරමි. විශේෂයෙන් මේ සම්බන්ධීකරණ කටයුතු කරන CIPM ආයතනයට ඒ ප්‍රධාන කළමනාකාරතුමාට ඇතුළු සියලු දෙනාටම ස්තුතිවන්ත වෙමින් මේ අගනා කාර්යයට මාහටත් ආරාධනා කිරීම පිළිබඳව සියලු දෙනාටම බොහොමත්ම ස්තුති වෙනවා. බොහොමත් ස්තුතියි. බොහොම ස්තුතියි අමසිරි මහත්මයා. ඊටම වැදගත් කරුණු රාශියක් අපිට අපිව දැනුවත් කළා. මම දැන් ඊළඟට එන resource persons ලා දෙන්න introduce කරන්න. Let me first introduce Mr. Sudindra Vadraja. Mr. Sudindra Vadraja currently is staying in USA. He's working for a company called K-Force. He's a senior business analyst. And also he has worked for another company called Mahab Consulting. He has been the co-founder. ඊට අමතරව වැඩ කළා තියෙනවා senior consultant HTC Global Services කියන ආයතනයේ. ඊට පෙර එතුමා වැඩ කළා තියෙනවා senior system software engineer කෙනෙක් විදිහට Hewlett Packard කියන ආයතනයට. ඒ මම ඔබට හඳුන්වලා දුන්නේ අපගේ ඊළඟ පැනලිස්ට් Mr. Sudindra Vadraja මහත්මයා. ඊළඟට මම ඔබලාට හඳුන්වලා දෙන්නම් Miss Lasantha Abesiri. මේ අවස්ථාවේ එතුමියක් ඉන්නේ USA වල. මම එතුමියගේ ප්‍රොෆයිල් එක පොඩ්ඩක් පැහැදිලි කරන්නම්. Lasantha has a Master Science in Information Management from SLEET, a Bachelor of Science in Computing and Information Systems from London Metropolitan University, UK. ඊට අමතරව එතුමිය මේ CIPM එකේ ශිෂ්‍යාවක් වෙලා හිටියා. Qualified in Professional Qualification in Human Resource Management. ඒ අතරතුරේ එතුමිය මේ CIPM ආයතනයේ lecturer කෙනෙක්. Business Analyst SNS Business Solutions, Senior Lecturer, Campus Coordinator, Sri Lanka Institute of Technology, SLEET එකේ lecturer කෙනෙක් විදිහට වැඩ කරනවා. HR Consultant and a lecturer for CIPM and also for Kentridge Private Limited. And also she is a visiting lecturer for CIPM, MSc degree in Project Management, University of Kiel, UK, MSc degree in Project Management, Liverpool John Moore University, UK, BSc degree in Human Resource Management, University of Bedfordshire, UK. ඊට අමතරව එතුමියට තියෙනවා Bachelor's degree research එක BSc in Human Resource Information Technology, specialization in Information Technology from Sri Lanka Institute of Technology. So now I would like to warmly welcome both of you and also kindly request to start the session. Mr. Vadraja, you can start with
then Lasantha, you can take on. Thank you very much. Thank you, everyone. I hope everyone able to hear my voice. Yes. Am I audible? Yes, very much. Yeah, thank you. As you already mentioned, brief introduction. Thank you so much. I don't need to say anything additional on top of it. So with that, we can quickly jump on to the slide which we have. So Lasantha, can I share my screen or you will go with the... Mr. Sudhi, I'll explain first couple of slides and shall I hand over to you as we... Yeah, that's fine. Yeah. Yeah. Okay. Thank you. Good morning everyone. හැමදෙනාටම ආයුබෝවන්. සුබ සන්තයක් වේවා කියලා පිළිගන්නවා. ඔයගොල්ලන්ට මගේ ස්ක්‍රීන් එක පේනවා ඇති කියලා මම හිතනවා. ඔයගොල්ලන්ට පේනවද ස්ක්‍රීන් එක? Can every... Right, okay. මේ වෙබිනාර් එක අද සංවිධානය කරලා තියෙන්නේ ඔන්ලයින් රැකියාවක් කරන්න ඔබත් සිහින දකින්නවද කියන මේ මාතෘකාව යටතේ. අපි මම මුලින්ම ඔයගලන්ට විස්තර කරනම් අපි දැන් ඉන්ට්‍රොඩක්ෂන් එකක් දුන්නා. ඒ හින්දා මම මේක විස්තර කරන්නේ නැහැ. මම ඉස්සෙල්ලාම විස්තර කරනම් මේ සෙෂන් එක ඇතුළේදී අපි කතා කරන්න යන කරුණු ටික බොහොම සාරාංශගතව විස්තර කරනම් පළමුවෙන්ම මම අපි කතා කරන්න යන්නේ ඔන්ලයින් රැකියාව කියන්නේ මොකක්ද කියලා. ඒක ඕගොල්ලන්ට එක්සැම්පල්ස් එකක් විස්තර කරන්න බලාපොරොත්තු වෙනවා. ඊට අමතරව අපි දෙවැනි පොයින්ට් එක විදිහට ඒ සඳහා තියෙන වෙබ් අඩවි පිළිගත්තු වෙබ් අඩවි මොනවද ඔන්ලයින් රැකියාව සොයා ගැනීම සඳහා තියෙන පිළිගත්තු වෙබ් අඩවි මොනවද? ඒ වගේම ඔන්ලයින් ආදායම් මාර්ගයක් ස්ථාපිත කර ගැනීම සඳහා ඔය ඕගොල්ලන්ට අවශ්‍ය කරන සුදුසුකම් මොනවද කියන එකත් අපි කතා කරනවා මේ යටතේ. ඒ වගේම රැකියාවක් කිරීම සඳහා අවශ්‍ය වෙන මොන හරි මෘදුකාංග ස්පෙෂල් දේවල් අවශ්‍යද? ඒ වගේම ටුඩාංග හાર્ඩ්වෙයාර් මොනවද අවශ්‍ය කරන්නේ කියන දේ කතා කරනවා. ඊට අමතරව ඔන්ලයින් ආදායම් මාර්ගයක ඇති වාසි සහ ඇතිවිය හැකි ප්‍රශ්න ගැනත් ඕගොල්ලෝව දැනුවත් කරන්න බලාපොරොත්තු වෙනවා මේ සෙෂන් එක ඇතුළේදී. ඊට අමතරව රැකියාවක් ආයෝජනය කිරීමට අවශ්‍ය ජීවදත්ත පත්‍රිකාව ගත යුතු ආකාරය කොහොමද අපි එක ටූල් එකක් පාවිච්චි කරලා සාමාන්‍ය Word MS Word වගේ විතරක් නෙමෙයි ටූල් එකක් පාවිච්චි කරලා කොහොමද අපි එක කරගන්නේ ඒකෙන් ඔයගොල්ලන්ට ඇති වෙන වාසි මොනවද කියලා. ඒක අපි ඔයගොල්ලන්ට ඔන්ලයින් පෙන්වන්න බලාපොරොත්තු වෙනවා ටූල් එකක් භාවිතා කරලා. ඊට අමතරව කොහොමද ඔන්ලයින් රැකියාව සඳහා ගෙවීම් සිදු කරන්නේ ලංකාව ඇතුළත නීතිගත වෙලා තියෙන ඔන්ලයින් රැකියාව වලින් ලැබෙන ආදායම කොහොමද ඕගොල්ලන්ට ලබා ගන්න නීත්‍යානුකූල විදිහට කියන එකත් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මේ සැසිය අවසාන වෙනකොට ඕගොල්ලෝ ඇත්තටම අද ගෙදර අරන් යනවා. ඇත්තටම ඕගොල්ලෝ අද ඉගෙන ගන්නවා මෙන්න මේ කියන පොයින්ට්ස් පහ. කියන්නේ මේක ඉගෙන ගන්නවටත් වඩා මේ ටික ඔයගොල්ලෝ දැනුවත් වෙනවා මෙන්න මේ කියන පොයින්ට්ස් පහ. පළවෙනිම එක තමයි ඔයගොල්ලන්ට ස්කිල් CV එකක් හදාගත්තු. දැන් අපි ඒක ප්‍රැක්ටිකලි කොහොමද ඒක කරන්න කියලා පෙන්නනවා. ඔයගොල්ලෝ මගෙත් එක්කම එකතු වෙන්න ඒක කරනකොට ඒ ස්ලයිඩ් එකේ ඉඳලා ඒක කොහොමද හදාගන්නේ අන්තිමට මේ සෙෂන් එක ඉවර වෙනකොට ඔයගොල්ලෝගේ අතේ ඔයගොල්ලෝ හදාගත්තු ස්කිල් CV එකක් තියෙනවා. ඊට පස්සේ ඔයගොල්ලෝගේ දක්ෂතාවය හොයාගෙන ඒ අනුව රැකියාව තෝරාගන්නේ කොහොමද කියන දැනුවත්භාවය අද ඔයගොල්ලන්ට ඇති වෙනවා. ඒ කියන්නේ ඔයාලගේ දක්ෂතාවය මොකද්ද ඔයගොල්ලෝ හිතන්න පුළුවන්. දැන් ඔයගොල්ලෝ ස්කූල් ලීවර්ස්ලා ස්කෝලෙන් අවුට් වුණා විතරයි ඔයගොල්ලන්ට විශේෂ දක්ෂතාවයක් තවම නැහැ රස්සාවක් කරන්න කියලා දෙයක් හිතෙන්න පුළුවන්. හැබැයි ඔයගොල්ලෝ මේ සැසිය අවසානයේදී ඔයගොල්ලෝ ඉගෙන ගන්නවා ඔයාලගේ දක්ෂතාවයට එක්ස්පීරියන්ස් නැති වුණාට ඔයාලගේ දක්ෂතාවයට අනුව රැකියාවක් තෝරගන්නේ කොහොමද ඔන්ලයින් රැකියාවක් කියන එක ඔයගොල්ලෝ අද ඉගෙන ගන්නවා. ඒ වගේම කවුරු හරි හිතනවා නම් මට විශේෂ කිසිම දක්ෂතාවයක් නැහැ. මට කිසිම දෙයක් මේ දැනට තියෙන ඔන්ලයින් මාකට් එකේ තියෙන කිසිම දෙයක් කරන්න මට
දැනට නම් හැකියාවක් නැහැ කියලා. ඒත් අපි කියන්නේ ඒක මානසික ඔගොල්ලෝ තැවෙන්න අවශ්‍ය කරන කාරණාවක් නෙවෙයි. එහෙම වුණත් කිසිදු විශේෂ දක්ෂතාවයක් නැති වුණත් ඔන්ලයින් ආදායමක් හදාගන්න ඔයගොල්ලන්ට තවමත් පුළුවන්. ඒක මොකද්ද ඒ කොහොමද කියලා අපි ඔයගොල්ලෝව දැනුවත් කරනවා. ඒ වගේම ඔන්ලයින් රැකියාවක් කිරීම සඳහා ඕගොල්ලොන්ගේ තියෙන්න ඕන දක්ෂතා විශේෂයෙන්ම තියෙන්න ඕන දක්ෂතා මොනවද කියලා. සාමාන්‍යයෙන් රැකියාවක් කරන කෙනෙක්ට ඔන්ලයින් රැකියාවක් නෙවෙයි සාමාන්‍ය රැකියාවක් කරන කෙනෙක්ට යම්කිසි දක්ෂතා ටිකක් අවශ්‍ය කරන ඒගොල්ලොන්ගේ රැකියාව කරන්න. නමුත් මේ ඔන්ලයින් රැකියාව කරන අයට අවශ්‍ය කරන දක්ෂතා ඒ වලට වඩා ගොඩක් වෙනස්. ඒක එච්චර අමාරුත් නෑ. හැබැයි සමහර දේවල් ටිකක් තියෙනවා ඉගෙන ගන්න. අන්නේ දක්ෂතා මොනවද කියලා ඔයගොල්ලෝ අද ඉගෙන ගන්නවා. ඒ වගේම ඔන්ලයින් ආදායම් මාර්ගයක් ස්ථාපිත කර ගැනීම සඳහා අවශ්‍ය කැපකිරීම අද ඉඳන් පටන් ගන්න ඕනේ කියන උනන්දුව කැපවීම අද ඔයගොල්ලෝගේ ඇති වෙනවයි කියලා අපි සියලුම දෙනා මේක සංවිධානය කරපු සියලුම දෙනා බලාපොරොත්තු වෙනවා. ඒකත් අද ඔයගොල්ලෝ ඉගෙන ගන්න ඇත්තටම කියනවා ඔයගොල්ලෝගේ හිතේ ධාරණය කරගන්න දෙයක් වේවි මේ සිය අවසාන වෙනකොට. මම මේ ස්ලයිඩ්ස් දෙක විස්තර කරාට පස්සේ මම පොඩ්ඩක් විස්තර කරන්නම් මොකද්ද ඔන්ලයින් රස්සාවක් කියන්නේ කියලා. මම ගොඩාක් සරලව කතා කළොත් ඔන්ලයින් රැකියාවක් කියලා කියන්නේ ලෝකේ ඕනෑම තැනක ඉඳන්. ඒ කියන්නේ ඕනෑම රටක ඉඳන් ඕගොල්ලෝගේ ගෙදර ඉඳන් නැත්නම් වෙන ඕනෑම රටක ඉඳන් ඒ වගේම ඕනෑම තැනක ඉඳන් කරන්න පුළුවන් ආදායම් මාර්ගයක් සාදා ගන්න පුළුවන් රැකියාවක් තමයි ඔන්ලයින් රැකියාවක් කියලා කියන්නේ. මේක ඔයගොල්ලෝ කරන්න නම් ඔයගොල්ලන්ට තියෙන ඕන එකම බේස් එක ඉන්ටර්නෙට් ප්ලැට්ෆෝම් එක සහ කම්පියුටර් එකක් එහෙම නැත්නම් මොකක් හරි කම්පියුටින් ඩිවයිස් එකක්. ඒක කම්පියුටර් එකක් වගේ ඔයගොල්ලන්ට මොකක් හරි විදිහකට වැඩක් කරගන්න පුළුවන්. සමහරට ස්මාර්ට්ෆෝන් එක වෙන්න පුළුවන්. හැබැයි දීර්ඝකාලීනව ස්මාර්ට්ෆෝන් එක විතරක් මදි වෙනවා. ඒ වගේ කම්පියුටින් ඩිවයිස් එකක් සහ ඉන්ටර්නෙට් කියන පහසුකම විතරයි අපිට අවශ්‍ය වෙන්නේ. ඒ දෙක තියෙනවා නම් ඕගොල්ලන්ට පුළුවන් ලෝකෙ කොහේ හරි තියෙන රැකියා අවශ්‍යතාවයක් වෙනුවෙන් ඕගොල්ලන්ගේ දක්ෂතාවය කැප කරලා ඕගොල්ලන්ට රැකියාවක් ආරම්භ කරන්න. දැන් මෙතන මෙන්න මේ ස්ලයිඩ් එකේ ඉඳලා මිස්ටර් සුදීන්ද්‍ර ස්ටාර්ට් කරනවා එයාගේ කොටසේ තමයි CV එකක් පිළිබඳ අපි මුලින්ම කොහොමද CV එකක් හදාගන්න කියන එක ගැන දැනුවත් වෙන්න ඕනේ. ඒක ඉස්සෙල්ලාම ඒකට අවශ්‍ය කරන න්‍යායාත්මක කරුණු ටික මිස්ටර් සුදීන්ද්‍ර දැන් ඕගොල්ලන්ට විස්තර කරයි. ඔහුගේ තියෙන එක්ස්පීරියන්ස් එක සහ නොලෙජ් එක පාවිච්චි කරලා ගොඩාක් එක්ස්පීරියන්ස් තියෙන කෙනෙක් මිස්ටර් සුදීන්ද්‍ර. ඒ හින්දා ඕගොල්ලන්ට අවශ්‍ය කරන න්‍යායික දැනුම දැන් මිස්ටර් සුදී ඕගොල්ලන්ට විස්තර කරයි. Mr. Sudhi, over to you. Thank you, Lasanta. So let me share my screen. Okay, I think. Hope everyone see my screen, right? All right. Before I jump on to the core topic, probably we are going to discuss about resume today, as you all know. But what it comes to you, probably it's hard to make it as an interactive session, but it's always a question on yourself. What will be the resume? What is resume? Why we need the resume? So is there any replacement for this?
So according to me, or I can say no, because there are certain fundamental aspects you cannot be replaced, you cannot be changed. It sounds like a negative statement, but once you understand, it's an easy cakewalk. So let's go and try to understand the entire process of uh, build your resume, a wonderful, beautiful, or whatever you call resume. So, what is resume? Let's first try to understand what is resume, right? So typically, when we call it as a resume, it's a brief information that we are going to provide about our skills, which match to the employer expectation. So that means it's not definitely a sales pitch as an applicant. So you no need to say that you are smart, you are 6 foot tall or something like that, and you are positive mindset person. Yeah, those are all needed, but where you have to present those things, probably I can say interview. But here, typically it is a snapshot of your knowledge area, because you might have acquired the knowledge from last 10 years, 15 years, whatever it is. So you need to briefly display that, so that employer can able to evaluate and whether he can call you for further discussion, that we call it as an interview, right? Definitely it's a platform to create the best impression, first impression to the employer. So in that case, first we need to understand what not to be there on the resume, right? So you know all those things very well, but definitely knowingly or unknowingly, we all will make the mistake. So definitely keep in mind that don't think that it is an application, right? You don't need to write your name. I mean, your name is fine, but your hometown, your father name, mother name, their occupation, your date of birth, definitely not needed. Very few certain places, it's by say secured information. You are working with something sensitive, defensive, or government organization, they may require, but that is not a part of resume that will go as an application. That's why I call it as it is not an application. And obviously, I don't say it is an autobiography or confession or your personal activity. You have done quite a big things across your academic or in the past over a period of 10 years or 15 years. So those are all, it is hard to capture and it is not required. So definitely, once you know what is resume, what not to be there on the resume, then the next question comes is, why do we need that, right? Definitely, why entire world blindly follow a format, typical format, and why it is needed. So you should always understand, resume won't get you a job. Resume won't get you a job. So you might be surprised. So it gets an interview. That means here itself, I believe around 200 plus participants, right? So assume that I have 10 positions. So now think about, how do I evaluate, how do I take the best brain in out of 200 people? So now it is a time for you to make a wonderful resume which suits, which match the requirements of the employer, right? So once you build your resume according to the position or the requirement, it captures the employer interest, or whoever the hiring authority, they will get an interest
definitely a resume can be viewed. You will be surprised. So if I get a 200 plus resumes, how much time I'll get? I can't do the entire hiring process for weeks together. You will be surprised. I'll be done of picking up the resume in 1 hour, 200 resumes in 1 hour. So now you apply your math, how much time I give per resume, right? It's less than 15 to 20 seconds. So in that less than 15 to 20 seconds, how you will attract with your resume keywords to the hiring or recruiting panel. So that is what is most important things in your resume. So nothing to scare. I mean, once you understand this process, you be honest on writing your resume. It is very easy. I can say easy cakewalk. So let's look into the impact of the good resume, right? So as you know now, how much time I give, not only me, this is the common practice. When we have a few jobs and many more resumes or many more aspirants, so my time allocation to pick the best candidate through a resume is really a matter of few seconds. So in that case, how it impact your resume? Definitely it influence the hiring manager to call for the interview. Always remember, if you get the interview, that means you're already 50% towards the getting job. So you should develop, you should have this positive, constructive attitude. If your resume is picked, that means you assume that, okay, this is my job. Unless you be confident, you be constructive, positive, you cannot perform well on further whatever the evaluation procedures. So definitely, as I said, you are the key person to have your own constructive, positive attitude. So this will help the candidate, right? It will help the candidate to prepare for the next further interview question. At the same time, for the interviewer, based on your snapshots, I use this word because, as I mentioned, last 10 years or 15 years of your experience, you try to put it in 2 to 3 pages, it is very hard. And it goes by experience more and more. After 20 years, if you ask the same resume to put it in 3 pages, then it is much more harder. But by then you know the tricks and industry, how it works. So you will put it across whatever the requirement from the employer. So based on that, when you called for the discussion, they call it as very vague or a different name, but at the end of the day, this is one of the core fundamental aspect, that is the interview. Assume that. So never ever give even 0.001% of negligence for that. So you should consider with a high importance, and whatever you have put it across in your resume, definitely that based on that skills, based on that experience, based on that academic, whatever you have drafted, will be discussed in the interview. So hope all of you now getting what I'm trying to say. So in that case, what the key factors, right? What are the key factors that the employer or the interviewer is going to observe in your resume or look into that? Definitely your name and contact details and your objectives. I can say this is an anchor, anchor in the sense the hook which create the interest in your hiring manager or hiring authority to look into further on your resume, look further for having a multiple rounds of interview or discussion. And
definitely they'll go through the necessary basic educational qualification. But if the job demands, you know, any academic, I can say, or certifications, so those are all as a part of your resume that he or she will be interested to look into that. Then comes into your practical exposure. So now the question comes here is, I believe most of you are either applying for the first time or with a few years of experience. In that case, where do I put the experience, right? So it is always, one thing to remember: when you are trying to do something, you always prepare in that direction, right? So now you are all trying for the online job. So definitely you might have done some practical the courses or some sort of internship, or you have done your own some R&D research. You have developed some mock or sample applications. So put it across in a nice way in one or two sentences and review multiple times, or get the reviewed by your colleagues or your teachers or facilitators. So that's the very important key factors for the employer. Okay, this person not having a practical experience, but he has done something on his own towards what I'm looking for, right? So these are all key factors. These are all very a positive impact on the employer. So definitely, as I mentioned, if you have done some certifications and all, you can definitely put it across. Then very briefly mention your extracurricular activities or interests or the languages that you know, these kind of things. It not be a story, complete story, right? They're not ready to listen the story. Yeah. Okay. So we know what is resume, what are all the key factors that employer look into. So let us also quickly go over, and aerial view. What are the common mistakes? There will be plenty, but I listed 10 common mistakes while writing the resume. So no clear objectives. As I said, the objectives are like an anchor, right? So that is the 2-3 lines of resume in your resume. The header part will create an interest. So that has to be very clear. That always try to match what employer is looking for. So that is very important. So you need to focus on that. Then the poor presentation, the entire resume, it could be many things like grammatical mistakes or presentation of the using the fonts. You might have used different size of the font across the 2-3 page, having the same format. So these are all very important. I don't want to go over each and every one, but you look into that. Definitely these presentation will be shared, or this recorded um, um, sessions will be shared. We wanted to build, or we wanted to take a practical walkover to build a resume here. So definitely the 10 mistakes which I say, it includes all these things, right? So anything question, I don't know how to make it a virtual interactive session, but probably we will start with building a resume. Before that, a brief come on, a sample resume I wanted to show you. Probably lesson I'm getting.
So they might not be I think linked. it is embedded over here. Yeah, okay. Mhm. Hopefully, okay. Yeah, still able to see my screen, right? Yes, I can Okay, say. so typically what I was trying to say, how the resume should look like is a sample format. I and Lasantha try to, provide it over here. So it will be, as I said, name, header part, name, your email ID and contact number. So no further your home address, your father name, mother name, and all. That is what I mentioned. It is not an application, right? Then career objective. This is the header part. This is the most important part, where you present in one or two lines about the entire your personality, your skill. It is a challenging, but by practice you will develop. So you can also refer multiple places. Today, entire the world is in your tip. You have a Google, you have many other tools that you can Google it or you can search and then search in the web and then which suits for you right according to. Then academic qualification, then any professional certifications. Then typically I mentioned your experience or the practical experience or internship, all should go over here. So this can be with any format. This is where you can show your skill. At the end of the day, the blocks, whatever we are talking about, that the information should be very easy to capture. So you might be surprised why this box format. So this is very easy. Title, what is that? Duration, how many times you have done. Project description, what is exactly that is all about. What are the role that you have performed, right? So this format will be very easy for the interviewer or the hiring manager or the employer to pick your resume for the further discussion. So the next thing is you can add a very brief about your, the other skills, like I can say interest, behavioral, or any awards and achievement across your academic, all those. These information, still the personal details, you can go by depending on the job requirement. Typically, this is not needed, but this you go by job requirement. If unless they have asked, you no need to provide that. And definitely, you can also provide a reference over here based on the request you can provide. So as you can say, based on the. So typically, why they ask, right? Why they ask? Because how they can trust based on your school or your institute head or whoever your guide. So they will know you very well. They can definitely give their recommendation. Okay, hiring this person, definitely you will have XYZ benefit. These are the strength of this candidate. Or if I would have been an employer, definitely I would have hired. So these are the recommendations from your reference. Whoever, either it could be your senior at the previous workplace, or from the academic, your class teachers, or the institution wherever you are learning something from their your coordinators. I don't know what they call. Typically, I can say facilitator. So this is a sample resume. This is embedded in the presentation. Once the presentation is shared to you all, definitely you will be able to have a look into that. And we will also try a sample resume to build. Probably the Lasanta will drive there. I will also support you.
Lasanta, how do you want to take? You want to any volunteers to join, and from there you can take it forward. Yeah, thank you, Sudhi. I'll I will stop sharing. continue. Okay, thank you. Sudhi, if you can send me that sample resume, I can fill the details of the resume for the demonstration. Thank you. Wonderful. Okay. So I'll Okay, send you that email. right. මම හිතනවා ඕගොල්ලොන්ට මිස්ටර් සුදීන්ද්‍ර කියපු ඉතාම සරල පොයින්ට්ස් ටිකක් කිව්වේ. නමුත් ඒක ඉතාම වැදගත් වෙයි කියලා ඕගොල්ලොන්ගේ රිසියුම් එක හදාගනිද්දි, ඕගොල්ලොන්ගේ රිසියුමේ CV ජොබ් ඇප්ලිකේෂන් එක හදාගනිද්දි අපි දැන් බලමු ඒ කියපු කරුණුත් එක්ක කොහොමද අපි රිසියුම් එකක් හදාගන්නේ ඔන්ලයින් ටූල් එකක් පාවිච්චි කරලා කියලා. කවුරු හරි ශිෂ්‍යයෙක් හෝ ශිෂ්‍යාවක් කැමති නම් මගෙත් එක්ක මේකට එකතු වෙන්න. මම ඒ ඕගොල්ලෝ දෙන ඩීටේල්ස් එක්කම මම පෙන්නන්නම් කොහොමද මේක හදන්නේ කියලා. කවුරු හරි කැමති නම් ඉදිරිපත් වෙන්න. මම ගොඩක් කැමතියි ඔයගොල්ලොත් එක්ක ඉන්ටරැක්ටිව් වෙලා මේක ඉස්සරහට ගෙනියන්න. All right, Lasanta, I sent you. Okay, thank you, that. Sudhir. I'll get it. I'll download it. Okay, thank you, Sudhir. ඕගොල්ලන්ට මගේ ස්ක්‍රීන් එක පේනවද? LinkedIn ස්ක්‍රීන් එකක් පේනවද මේ වෙනකොට? Sudhir, can you see my LinkedIn screen? Yes, I do. Right, okay. Right, okay. කවුරු හරි volunteer කෙනෙක් ඉන්නවද මගෙත් එක්ක එකතු වෙලා මේ resume එක හදන්න? මම ඔයගොල්ලන්ට ඔයගොල්ලෝගෙන් ගන්න විස්තර අනුව මම resume එක හදලා පෙන්නන්න. කැමතිද? හරි. එහෙනම් මම ඉස්සෙල්ලාම ඔයගොල්ලන්ට කියන්නම් මම විස්තර කරගෙන යන අතරතුර හරි කමක් නැහැ. ඕගොල්ලන්ට කැමති නම් ඔයගොල්ලෝ මගෙත් එක්ක එකතු වෙලා එක කරන්න, ඒකට data ලබා දෙන්න. ඒත් මම එතනින් ඉඳන් හරි ඔයගොල්ලෝ දෙන data වලින් එක ඉස්සරහට ගෙනියන්න. එහෙම නැත්නම් මම ඔයගොල්ලෝ right, okay. Upuli, if you can Upuli talk to this session? I'm asking from the organizers. Can she be given the rights to talk? Lasanta, are you asking question to me? Sorry. No. One student is kind of willing to join me. Yeah. I think I saw someone responded. She wanted to be a volunteer. Yeah. Yeah. So you can open the builder, and then by orally we can take on behalf of. Hopefully you can fill that. Yeah. Yes, that's what I'm going to do. Can Upuli be given that interactive facility? Can Upuli talk in this session? Right, okay. Right, okay. Anyway, මම ඔයගොල්ලන්ට පැහැදිලි කරන්නම්. උපුලි සහ අනිත් volunteers ගොඩක් ඇවිත් තියෙනවා. මම ඒක බොහොම ස්තුතියි ඔයගොල්ලන්ගේ ඉදිරිපත් වීමට. මම හිතන්නේ එහෙමනම් හරි. මම මේක කරගෙන යන්නම්. මම ඔයගොල්ලන්ට අවශ්‍ය වුණොත් අවශ්‍ය වෙලාවට මම ඔයගොල්ලන්ගේ විස්තර ලබා ගන්නම්. මම ඉස්සෙල්ලාම මේක කරන්න යන්නේ ඔයගොල්ලන්ට මම දැනටමත් chat එකට දාලා ඇති මොන වගේ CV building tools ද අපිට පාවිච්චි කරන්න පුළුවන් කියලා.
මම ආයෙත් එක chat එකටත් දාන්න. මම ඇත්තටම මේ demonstration එක ඉස්සරහට ගෙනියන්න බලාපොරොත්තු වෙන්නේ LinkedIn කියන ලෝකේ තියෙන විශාලතම professional network එකත් එක්ක එකතු වෙලා ඕගොල්ලන්ගේ data එකට දාලා ඒක through LinkedIn through කොහොමද ඕගොල්ලන්ගේ CV එක build කරගන්නේ කියලා පෙන්වන්න. මම දැන් මගේ තියෙන ප්‍රොෆයිල් එක වෙනස් කරනවා දැනට ඕගොල්ලොන්ගේ විදිහට මම CV එක හදලා පෙන්නන්නේ හින්දා. ඒ හින්දා මම මේක දැනට වෙනස් කරගන්න. ඕගොල්ලන්ට සමහර විට LinkedIn ප්‍රොෆයිල් එකක් දැන් වෙනකොට තියෙන පුළුවන්. සමහර විට නැති වෙන්න පුළුවන්. එහෙමනම් ඕගොල්ලෝ කරන්න ඕනේ මෙන්න මේ linkedin.com කියන එකට ගිහිල්ලා ඕගොල්ලෝ දැනට රෙජිස්ටර් වෙලා නැත්නම් ඕගොල්ලෝගේ ඊමේල් එක පාවිච්චි කරලා ඒකට රෙජිස්ටර් වෙන්න පුළුවන්. ඉස්සෙල්ලාම sign up වෙලා ඒකේ රෙජිස්ටර් වෙන්න. ඊට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් ඒකට ගිහිල්ලා ඕගොල්ලන්ගේ දැනට තියෙන qualifications සහ ඕගොල්ලන්ගේ skills ටික ඒකට දාන්න. මම දැන් ඕගොල්ලොත් එක්ක ඒක සූදානම් කරන්න. මම මෙතෙන්දී මගේ details ටිකක් මම පොඩ්ඩක් අයින් කරන්නම් ඔයගොල්ලන්ට මේ demonstration එක පෙන්වන්න හින්දා. මම මෙතනින් දානවා මෙතන ඔයගොල්ලන්ට පේනවා මෙතන අපි ඉස්සෙල්ලාම අපි මේකට ගියාම ඔයගොල්ලන්ගේ මේ මෙතන first page එකේ ඔයගොල්ලන්ගේ details තියෙන පෙන්වන first page එකේ ඔයගොල්ලන්ට දීලා තියෙනවා පහසුකම ඕගොල්ලොන්ට අවශ්‍ය කරන details දාන්න මේකේ හැබැයි මේ form එකේ තමයි එතකොට දාන්නේ. අපි මේක කිසිම CV එකක් විදිහට නෙමෙයි පේන්නේ. නමුත් මම අන්තිමට පෙන්වන්නම් කොහොමද මේකේ CV එක generate කරගන්නේ කියලා. ඉස්සෙල්ලාම මම මේකෙන් පටන් ගන්නවා. මෙතන මගේ තියෙනවා දැනට headline එක දාලා මම මේක දැනට ඕගොල්ලෝගේ විදිහට පොඩ්ඩක් ඕගොල්ලන්ට ගැලපෙන position එකක් දාලා මම වෙනස් කරනවා. පොඩ්ඩක් කියන්නම් management trainee කියලා හිතන්නකෝ. හරි. ඔයගොල්ලෝ දැනට ඉන්න industry එක මොකක්ද කියලා කියන්න පුළුවන්. අපි හිතමු මම දාන්න production industry කියලා. ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔක ඒගොල්ලෝ ඉන්ඩස්ට්‍රි කියන්නේ ඒගොල්ලොන්ගේ purposes වලට filtering සහ ඒ වගේ ඒගොල්ලොන්ගේ purposes වලට ඔයගොල්ලන්ට දාන්න පුළුවන් මෙතන. හරි. මෙතන education qualifications යටතේ මම දානවා මම හිතන්නකෝ මොකක් හරි අපි හිතමු මට ඔයගොල්ලෝගේ ඉස්කෝලේ එක නමක් කියන්න මම මේක මෙතන දාන්න. මේගොල්ලෝ මෙතන ස්කූල් කියලා අහන්න ඇත්තටම ඕගොල්ලෝගේ මෙහි කොලෙජ් කියලා තියෙනවනේ concept එකක්. ඒ කියන්නේ කැම්පස් වගේම තමයි. P1කට අපි අපේ A levels stream එක මම දාන්නම් maths කියලා. Sorry.
currently on current sessions, the maximum limitation for any session, like 10, that should not be only demand for one session. So there's a lot of level probably when there's high demand for one session out of the 10 sessions. So subject to the technical condition where they might not get the preferred choice in parallel session. So that is the only because it's complementary. So subject to that. Hi, Lasanta. Can you hear us? Sorry, there's a noise coming. Yeah, can you hear us, Lasanta? Yes, I can hear you. Yeah, now what I can see is there are a lot of questions coming in. If you can look at their questions also and give appropriate answers, that will be really good. In addition to that, the IT team is, they are trying to see whether, these people also can interact with you. Right, okay. Now, If you can tell them wanted to interact with, or if the person can, send a message that, if he or she wants to talk to you or Mr. Madaraja, then, the IT team can support on that. right, okay. Thank you, Mr. Priyantha. No, actually, that's what I asked earlier. The IT team, anyway. Now I'm filling up certain details with them. They have mentioned their schools names. That's all. I just pick up only the first school name, and if they are having questions, I'll definitely attend to them. No problem. Sorry, මට හරියටම පැහැදිලි නෑ. Can we enable one person from this end and see whether you can right, that's okay. I think that's better. That's better. Iresha, one Iresha. Iresha, ඇහෙනවද? Iresha, please go ahead. Iresha? Iresha? ඉරේෂා පුළුවන්ද කතා කරන්න මේ වෙලාව ඔයාට මගෙත් එක්ක? Iresha? Okay. Hello, I think, madam. Right, okay, thank you. Thank you for connecting, Iresha. Iresha, now මම දැනට මම පොඩක් එක ස්කෝල් එක නමක් දාලා මම එයාගේ මැත් ස්ට්‍රීම් එයාගේ A level ස්ට්‍රීම් එක මැත්ස් කියලා දාලා මම ඒක පටන් ගත්තා. ඒක අපි දැනට එහෙමම තියලා අපි ඉස්සරහට යනකොට Okay, madam. ඕකේ මට කියන්න ඔයාගේ ඩීටේල්ස් ටික එතකොට මම මේකේ එක ඒ අනුව මම මේක ෆිල් කරන්න. හරි අපි දැන් යමු. හරි. මම සෙක්ෂන් එකක් ඇඩ් කරන්න යනවා. මම ඉන්ට්‍රොඩක්ෂන් එකක් අපි දෙමුද මේකට? ඉරේෂා මොකද හිතන්නේ ඉන්ට්‍රොඩක්ෂන් එකක් දෙමුද? ඔයාට පුළුවන් ද ඉන්ට්‍රොඩක්ෂන් එකක් දෙන්න? හරි. මට කියන්න මම මේක මෙතන දාන්න. so Lasanta, I would like to add a note here after observing. So my recommendation to the participants, probably directly go to LinkedIn or any other site. Let them write down on their page or paper and have these things to be ready at least, because once they write and then click submit, it will go live. Yes, correct. Yeah, so it's always good to note down on a separate either a pen and paper, or if they have a laptop and their Microsoft Word,
they create and review, proofread, then copy that same content and paste it over here. ඔගොලොන්ට ඇත්තටම මේ මිස්ටර් සුද්දී කිව්වේ මේකත් එක්ක දිගටම මේ CV එකට අවශ්‍ය කරන තොරතුරු දැම්මහම මේක කෙලින්ම ඇත්තටම මේක world wide ඔගොලොන්ට මේ network එකේ ඉන්න හැමෝටම ඔයාලගේ ප්‍රොෆයිල් එක විසිබල් වෙනවා. ඒ වගේම මෙතනින් එහාට ඔයාලට කෙලින්ම apply කරන්න පුළුවන්. මේ මෙතනින් ඔයාලගේ අවශ්‍ය කරන jobs තියෙනවා නම් ඒවලට apply කරන්නත් මේකට කෙලින් දාන එකෙන් කෙලින්ම පුළුවන් වෙනවා කියන එක. මම පොඩ්ඩක් අර එක්ස්පීරියන්ස් එහෙම අඩුවට මේක ෆිල් කරලා නැහැ. මම මේකයි බැලුවේ ඔයගොල්ලෝගේ ලෙවල් ඔයගොල්ලෝගේ දැන් ස්කූල් ලීවර් කියන ලෙවල් එකේ ඉඳලා කොහොමද මේක කරන්න කියලා. ඉරෂෝවා දැනට කොහොමවත් වැඩ කරනවද නැත්නම් තවම වැඩ කරන්නේ නැද්ද? මැඩම් මම දැනට වැඩ කරනවා. මම HR මැනේජර් කෙනෙක් විදිහට දැනට වැඩ කරනවා. ඒ කියන්නේ ඔයා එක්ස්පීරියන්ස් කෙනෙක් නේද ගොඩක්? ඔව් මැඩම්. රයිට්. රයිට්. මම හිතන්නේ මැඩම් නෑ ඕකේ මම ස්කූල් ලීවර් කෙනෙක් අපි ගමු මැඩම්. ඔව් ඒක තමයි මම කල්පනා කරෙත් ස්කූල් ලීවර් කෙනෙක් හිටියොත් හොඳයි කියන එක. රයිට්. thank you ඉරේෂා. Okay. ස්කූල් ලීවර් කෙනෙක්ව කනෙක්ට් කරන්න බැරි වෙයිද අපිට IT ටීම් එකෙන් අහන්නේ මම පුළුවන් වෙයිද ස්කූල් ලීවර් කෙනෙක්ව කනෙක්ට් කරන්න? මිස් ලසන්ත අපි කාගේ හරි නමක් කියන්නේ එතකොට අපි මෙහෙන් enable කරන්න. හරි. මට just කවුරු හරි ස්කූල් ලීවර් කෙනෙක් කවුරු හරි කමක් නැහැ කියන්න අපි මෙහෙන් enable කරන්න. එතකොට ඔයාලට connect වෙන්න පුළුවන්. ඔව්. කවුද ඉන්නේ? කවුරු හරි කමක් නැහැ අපිට කියන්න අපි මෙහෙන් connect කරන්න. Mr. Santa, can you suggest someone, then we will connect it from this side. උපුලේ කුරුප්පු කැමතිද වොලන්ටියර් වෙලා මේක මගෙත් එක්ක ඉස්සරහට ගෙනියන්න? උපුලේ ඕකේ. උපුලේ කුරුප්පු. හරි, කුරුප්පු. Okay. හරි මිස් ලසන්ත දැන් හරියට කනෙක්ට් වෙලා ඉන්නේ. උපුලි අපි මේක ඉස්සරහට ෆිල් කරගෙන යමුද? ඕකේ. ඕනම ප්‍රශ්නයක් නැහැ ඕන ඩීටේල් එකක් දෙන්න. එතකොට මට ලේසි මේක ෆිල් කරගෙන යන්න ඉස්සරහට. ඒකයි. right okay. right description එකක් විදිහට අපි හිතමු මෙතන මේක ඔයගොල්ලෝටම පේනවා ඇති කියලා. හරි. මට පොඩි description එකක් කියන්න ඔයාගේ අපි මේක වැරදුනාට කමක් නැහැ. මේක sample එකක් විතරයි. පොඩි description එකක් දෙන්න පුළුවන්ද පුලි ඔයාගෙන? job application එකට දාන්න. I'm an undergraduate. I'm an undergraduate of Sabaragamu University who is following a Bachelor of Honors German. What's your degree? Bachelor of Honors in German. Bachelor of Honors in Science. German. Bachelor of
Honors in German. It's not a science degree, right? No, it's a language degree, ma'am. German degree. B.Hons in German. Right. So now අපි ඇත්තටම මේ ස්කිල් සීව් එකක් ගැන කතා කරන්නේ මොකද ඇත්තටම අපි මේ කතා කරන ටාගට් ඔඩියන්ස් එක මේකේ ගොඩක් සහභාගී වෙලා ඉන්න අද දරුදරියෝ ගත්තොත් එහෙම ගොඩක් ඒගොල්ලෝ ගොඩක් එක්ස්පීරියන්ස් තියන අය නෙමෙයි හින්දා අපි ඒගොල්ලන්ගේ ස්කිල් එක highlight කරන්න තමයි මේ CV එකෙන් බලාපොරොත්තු වෙන්නේ අපි ඒ හින්දා අනිත් බෑග්ග්‍රවුන්ඩ් එක අවශ්‍ය කරන ෆීචර්ස් මොනවාද නැත්නම් තව මොනවාද බෑග්ග්‍රවුන්ඩ් details ඒව ඔක්කොම ඔයගොල්ලන්ට මෙතන තියෙනවා මම මෙතන අපි এডুকেෂන් එක දැනටමත් අපි ඉස්සෙල්ලා කලින් ෆීල්ඩ් එක දැම්මා ඒ හින්දා ඔයගොල්ලෝ හැබැයි මේක කරනකොට ගොඩක් කැර්ෆුලි මුලින්ම හදනකොට ඔයගොල්ලෝ ප්‍රොෆයිල් එක හරියටම බලලා ඒක දාන්න මම මේකේ ස්කිල්ස් වලට ගිහිල්ලා ස්කිල්ස් ටිකක් ඔයගොල්ලන්ට දාන්න අපි හිතමු උපුලි ඔයාගේ ස්කිල්ස් ටිකක් අපි පොඩ්ඩක් මේකේ මෙන්ෂන් කරමුද Teamwork. Mm-hmm. And singing, dancing, debating. Announcing. Very good. හරි. අපි දැනට ওই ටික සේව් කරගමු. ඊට අමතරව දැන් අපි ඊළඟ සෙක්ෂන් එකට යමු. එතෙන්දී අපි මොන හරි වගේ ඔයා දැනට කොහේ හරි වැඩ කරලා තියෙනවද රැකියාවක් කරලා තියෙනවද පුලි? I have worked as a intern in petroleum, madam. Intern in petroleum. Oh, okay. Yeah. Give me a moment. As a data entry operator. As a? As a data entry operator, ma'am. Right. Can you type your position? It wasn't clear for me. Can you type your position in the Yeah, chat? sure. Okay. Yeah, sure. Right. Okay. Thank you, Puli. I got it. Sure, ma'am. I'll say it's an intern. Okay. Full-time intern. I just mentioned like that. Can you tell me the duration, Puli? It was June June 2016. 2016 to? Yeah. It was 3 months. Then, yeah, are you still are you still working? No. No, ma'am. What's the ending time? September September 2016. Right. Okay. So අපිට මොන හරි description එකක් අපේ job එක ගැන ලියන්න ඕන නම් මේ description කියන box එක යටතේ ඔයගොල්ලන්ට ලියන්න පුළුවන්. මම දැනට මේ කොටස save කරගන්නවා.
ඊට පස්සේ මම තව section එකකට යන්න. Any accomplishments if you would like to share with us? So otherwise we can just ignore this part. Right. Then supported languages. Supported languages. Upuli, I think you have German other than German. Yes. Skills. That is, we have already added that. And if there are some tools, if you know, you can mention that also. මොන හරි ඔයගොල්ලෝ දන්නවා නම් tools ඒ කියන්නේ සමහර විට ස්කූල් ඉව කෙනෙක්ට එහෙම නැත්නම් ෆ්‍රෙෂර් කෙනෙක්ට පාවිච්චි කරන්න පුළුවන් Microsoft Office package එකත් tool එකක් කියලා. මොකද අපි දැනට අපි ලොකු ගොඩාක් දේවල් දන්නේ නැහැනේ. අපි ස්කූල් අවුට් වෙනකොට අපි දන්නේ බොහොම පොඩි ප්‍රමාණයක් සමහර විට ටෙක්නිකල් ටූල්ස් වෙන්න පුළුවන් එක්ස්පීරියන්ස් එක ගොඩක් අඩුයි එතකොට අපි ඉන්ටර්න්ස් විදියට වැඩ කරලා තියෙන්න පුළුවන් ඒ හින්දා අපි මෙතන හයිලයිට් කරන්න ඕනේ හොඳට මතක තියාගන්න එක්ස්පීරියන්ස් කියන එක අපිට නැති හින්දා අපි මෙතන ගොඩක් හයිලයිට් කරන්න ඕනේ ඕගොල්ලෝගේ ස්කිල්ස් සහ ඕගොල්ලෝ දැනට ඉගෙනගෙන තියෙන ටූල්ස් සමහර විට ගොඩක් වෙලාවට software tools වෙන්න පුළුවන් එහෙම නැති වුණත් සමහර විට tools තියෙන්න පුළුවන් ඕගොල්ලෝ දැනටමත් දන්න. අපි හිතමු ඕගොල්ලෝ මොකක් හරි කාගෙන් හරි data collect කරන්න දන්නවා කියලා question එකක් පාවිච්චි කරලා ඒ කියන්නේ ප්‍රශ්නාවලියක් පාවිච්චි කරලා ඒකත් හොඳ tool එකක්. ඒ වගේම school leave කෙනෙක්ට තියෙන්න පුළුවන් accomplishments විදියට එයාගේ school time එකේ accomplishment සමහර විට debating competition එකකින් context එකකින් ඔයගොල්ලෝගේ ඉස්කෝලේ දින්න නම් ඔයා එකේ සමහරට ඉන්න පුළුවන් team leader විදියට එහෙම නැත්නම් team member කෙනෙක් විදියට ඒවත් ඔයගොල්ලෝගේ accomplishments වලට මෙතන දාන්න පුළුවන්. එහෙම නැත්නම් මොකක් හරි organizer කෙනෙක් විදියට හිටියා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් athletics සම්බන්ධ දෙයක හිටියා වෙන්න පුළුවන්. ඒ ඔක්කොම ඔයාලගේ මේ accomplishments වලට දාන්න පුළුවන්. ඒ වගේ ඔය ටික ඩීටේල්ස් ටික ඔක්කොම දාලා මම මේකේ ඔක්කොම ෆිල් කරන්න යන්නේ මේ වෙලාවේ ගොඩක් වෙලාව යන හින්දා අපිට ගොඩක් ඔන්ලයින් ජොබ්ස් සහ ඒ අවස්ථා පිළිබඳ කතා කරන්නත් තියෙන හින්දා ඒ හින්දා මම මේක ඔයගොල්ලන්ට පෙන්නන්න කොහොමද මේ CV එක හදාගන්නේ කියලා. දැන් අපි ඔක්කොම ඩීටේල්ස් ටික ඔයගොල්ලන්ට මේ ඇඩ් සෙක්ෂන්ස් කියලා තියෙනවා. මේ ඇඩ් සෙක්ෂන්ස් වලට ගිහිල්ලා මේකේ තියෙන පිළිවෙලට මේ ඩීටේල්ස් ටික ඔක්කොම දාගන්න පුළුවන්. මේ ඩීටේල්ස් ටික දැම්මට පස්සේ ඔයගොල්ලන්ට තියෙනවා මෙතන මේ more කියලා පොඩි බටන් එකක්. ඔයගොල්ලන්ට පේනවා මෙතන more කියලා බටන් එකක් තියෙනවා. ඒ බටන් එකට ගියාට පස්සේ පොඩි ඒක ක්ලික් කරන්න. එතකොට තියෙනවා ඔයගොල්ලන්ට පුංචි icons තුනක් පෙන්නනවා. මේ තුනේ ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ට ෂෙයා කරනවා නම් ඔයාලගේ ප්‍රොෆයිල් එක මෙසේජ් එකක් විදිහට කාට හරි network එකේ ඉන්න මේ පළවෙනි එකට යන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගොල්ලන්ගේ CV එක PDF එකක් විදිහට කන්වර්ට් කරගන්න ඕන නම් මේ second link එකට යන්න පුළුවන්. තව CV එක බිල් කරනවා නම් තව දුරටත් third link එකට යන්න පුළුවන්. මම ඕගොල්ලන්ට ඔය ඔක්කොම කරලා බලන්න. මම දැනට ඕගොල්ලන්ට පෙන්නන්නම් save to PDF කියන එකට ගිහිල්ලා කොහොමද ඕගොල්ලන්ගේ PDF එක හැදිලා තියෙන්නේ කියලා. දැන් මෙහෙම ගියාම මේ ඔයාලා දැන් ඔයගොල්ලෝ මට දීලා තියෙන details එක මම දාපු experience එක මෙන්න මේ විදිහට ඔයාලගේ CV එක build වෙලා තියෙනවා. ඔයාලට මගේ screen එක පේනවද CV එක? මම දැන් download කරගත්තු එක. උපුලි වාට ඒක පේනවද? Yeah, ma'am. Yeah, we can see that. Yeah, ma'am. right. මේක ඇත්තටම අපි කාගේ වුණත් CV එක අපි දාපු details වලට මගේ සමහර details ටිකක් මේ වම් පැත්තෙන් පෙන්නනවා. ඒක මම delete කරන්න ඕනේ ගිහිල්ලා ඒකේ profile එකට ගිහිල්ලා එහෙම නැත්නම් ඕගොල්ලෝ මේක ඕගොල්ලෝගේ fresher කෙනෙක් විදිහට දාන details ටික ඔක්කොම මේ ඔයාලගේ details තමයි පෙන්නන්නේ. මේක තමයි ඇත්තටම කියනවා LinkedIn කියලා කියන්නේ ලෝකේ තියෙන ලොකුම professional network එක. ඒ කියන්නේ රැකියාව වෙළඳපොළ ආශ්‍රිතව තියෙන ලොකුම network එක. ඒකේ අපි කාගේ වුණත් හිතන්න ගොඩාක් experience කෙනෙක්ගේ එහෙම නැත්නම් ගොඩාක් high profile එකක් තියෙන කෙනෙක්ගේ වුණත් CV එක print කරන්නේ මේ විදිහට විතරයි. එකම format එකයි ලෝකේ හැමෝටම. ඒ හින්දා ඕගොල්ලෝගේ CV එකත් මේක ඒගොල්ලෝ හදලා තියෙන්නේ world wide standards ඔක්කොම පාවිච්චි කරලා. ඒ හින්දා මේ ඔයාලගේ CV එක ඕගොල්ලෝ අමුතුවෙන් format කර ඉන්න අවශ්‍ය නැහැ නේද? ඕගොල්ලන්ට මේක පුළුවන් ජොබ් එකකට ඇප්ලයි කරනකොට මේ PDF ෆෝමැට් එක අරගෙන ඒක ඇප්ලයි කරන්න. මේක ඕන වෙලාවක ඕගොල්ලන්ට අප්ඩේට් කරලා
PDF format එකෙන් ලබා ගන්න පුළුවන්. ඉතින් එහෙම අප්ඩේට් කරලා ඔයගොල්ලෝ ලබා හදා ගන්න CV එක මම ඔයගොල්ලන්ට එවන්නම් මගේ මේල් ඇඩ්‍රස් එක. මගේ මේල් ඇඩ්‍රස් එකට එවන්න. එහෙම වුණොත් අපිට පුළුවන් වෙයි තව දුරටත් කොහොමද ඔයගොල්ලෝගේ CV එක ඉස්සරහට වැඩි දියුණු කරලා මේක හදාගෙන හරි විදිහට සම්පූර්ණ ස්කිල් CV එකක් හදාගන්නේ කොහොමද කියලා මට ඉස්සරහට මේ සැසියෙන් පස්සේ ඕගොල්ලන්ට ඉස්සරහටත් කන්ටිනියස්ලි උදව් කරන්න පුළුවන්. ඕගොල්ලන්ට පේනවද දන්නේ නැහැ මගේ මේල් ඇඩ්‍රස් එක මේකේ දැනටමත් අපිය වෙලා තියෙනවා මෙන්න මෙතන. මේ මගේ නමත් එක්ක මෙන්න මෙතන. මම හිතන්නේ ඕගොල්ලන්ට පේනවා ඇති කියලා මම හිතනවා. මේ තියෙන මගේ මේල් ඇඩ්‍රස් එක. මෙන්න මේ මේල් ඇඩ්‍රස් එකට එවුවොත් මට පුළුවන් ඕගොල්ලෝගේ CV එකේ ඉවැලුවේෂන් එකක් කරලා මගේ ෆීඩ්බැක් එක දෙන්න. ඒ අනුව ඕගොල්ලෝගේ CV එක තවදුරටත් ඔයාලට පුළුවන් ඒක ඉම්ප්‍රූව් කරගන්න. මේ LinkedIn කියන එකේදී ඕගොල්ලෝගේ CV එකක් හදාගන්න එකේ වාසිය තමයි ඕගොල්ලොන්ට CV එකක් හදාගෙන ඒ ෆෝමැට් එක ගන්නව විතරක් නෙමෙයි. ඕගොල්ලොන්ට ඒ ඔන්ලයින් ප්ලැට්ෆෝම් එක through ඕගොල්ලොන්ට jobs ඒගොල්ලෝ appear කරනවා. ඕගොල්ලෝ ඉන්න field එකේ හැටියට. ඊට අමතරව ඕගොල්ලොන්ට jobs වලට apply කරන්න, ඒ වගේම network එකේ ඉන්න අනිත් අයත් එක්ක ඔයාලගේ resume එක බෙදා හදා ගන්න. ඒව ඔක්කොම කරන්න පුළුවන්. ඒ හින්දා සාමාන්‍ය CV building tool එකකට වඩා LinkedIn වලින් CV එක හදාගන්න එකේ ඕගොල්ලොන්ට live advantages ගොඩක් තියෙනවා. මම හිතනවා ඒ ටික පැහැදිලි ඇති කියලා. මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් ඔයගොල්ලෝගේ ඒක ඉදිරිපත් කරන්න. ඒ වගේම ඔයාලගේ CVs තියෙනවා නම් මට මෙන්න මේ හදපු CVs මේ විදිහට මෙන්න මේකට එවන්න. මෙන්න මේ මේල් ඇඩ්‍රස් එකට එවන්න පුළුවන්. උපුලි එක පේනවා නේද මගේ මේල් ඇඩ්‍රස් එක වාට? Oh, ma'am. Ma'am, can we put positions of organizations as accomplishments? Positions of organizations. No. Those are not accomplishments, right? So sometimes you might be the best going under. Yeah, in career wise, you might say that you are the best employee for a given month in your company. That is kind of an accomplishment, and promotion and good evaluation. So all these things are going to be the accomplishments in your career, right? For example, if it is a president or a secretary in a society or something like that. That can be considered as an accomplishment, definitely. Yes. The positions will count on your Thank experience. you, ma'am. Yeah, thank you. Okay, sure. Thank you, Mr. Priyanta. ඒ වගේම මම මේක මෙතනින් මේ resume building එක ඕගොල්ලෝගේ real data පාවිච්චි කරලා මේක හදන්න. මම ඇත්තටම මේ හරි data නෙමෙයි මම පාවිච්චි කරේ. ඕගොල්ලෝගේ data මම පාවිච්චි කරේ. ඒ හින්දා ඕගොල්ලෝගේ හරි detail එකක් දැන් ඕගොල්ලෝ දන්නවා කොහොමද ඒක හදන්නේ කියලා. ඔක්කොම sections add කරගත්තට පස්සේ more කියන එකට ගිහිල්ලා ඔයාලගේ CV එක world standard CV එකක් විදිහට convert කරගන්න පුළුවන්. Right. Premium LinkedIn facility option එක ගන්න නම් ඕගොල්ලෝ ඇත්තටම pay කරන්න ඕනේ ඒකට. එහෙම නැතුව සාමාන්‍ය තියෙන facilities ටික ගන්න ඕගොල්ලන්ට නොමිලේ ගන්න පුළුවන්. ඒක තමයි ඒක මම මේ question එකකට දුන්න answer එක. හරි. මම ඒත් එක්කම මම ආපහු හැරෙනවා අපේ presentation එකට. They can use free for 2-3 months and then they turn off. Yes. So Yeah, that, it's a trial period is given. Correct. After that you need to, yeah. Right. මම හිතනවා මගේ presentation slides ඔයගොල්ලන්ට දැන් පේනවා ඇති කියලා. පේනවද? Yes, we can see that. Yeah, ma'am. Right, okay. හරි මම මෙතන ඉඳලා පැහැදිලි කරගෙන යන්නේ අපේ පළවෙනි part එක පළවෙනි කොටස මේ CV writing කියන කොටස දැන් ඉවරයි. ඒත් එක්ක මම ඔයගොල්ලන්ට පැහැදිලි කරගෙන යන්නේ කොහොමද online job එකක් හොයාගන්නේ, මොනවද ඒ වලට තියෙන platform සහ අර අපි ඉස්සෙල්ලා කතා කරපු මූලික දේවල් ටික මෙතනින් එහාට cover කරගෙන යනවා.
හරි අපි ඉස්සෙල්ලාම කතා කරන්න බලමු කොහොමද ලංකාවට foreign currency එන්නේ කියලා. මේක මම quickly explain කරන්නේ. අපිට දැනට ගත්තත් සාමාන්‍යයෙන් ඇත්තටම කියනවා නම් අවුරුදු ගණනාවක් තිස්සේ අපිට foreign currency කියන්නේ විදේශ විනිමය වැඩිපුරම හම්බ වෙලා තියෙන්නේ domestic labor force එක විදිහට Middle East countries වල වැඩ කරන අපේ ශ්‍රී ලාංකික ජනතාවගෙන් තමයි අපිට ගොඩාක් විශාලතම foreign currency ප්‍රමාණය ලැබිලා තියෙන රටට. ඒ වගේම අපි රට ගොඩක් ප්‍රසිද්ධයි apparel manufacturing වලට. නිමියඳුම් අපි ලෝකෙට ඉතාම අනර්ග ගණයේ නිමියඳුම් නිෂ්පාදනය කරන රටක්. ඉතින් apparel manufacturing අපි පිටරටට යවලා ඒකෙන් අපිට හම්බ වෙනවා foreign exchange foreign currency. ඊට අමතරව tea, gems, spices මේ වගේ අපේ රටේ තියෙන ස්වභාවික දේවල් වලින් ස්වභාවික භෝග සහ අනිත්කුත් භාණ්ඩ වලින් අපිට මේ foreign currency එක හම්බ වෙනවා. නමුත් ඇත්තටම අපි දැනටමත් රටේ හැටියට අපි ලොකු ප්‍රශ්නයකට මුහුණ දීලා ඉන්නවා මේ foreign currency සම්බන්ධයෙන්. දැන් ඇත්තටම අපි ලංකාව ගත්තොත් එහෙම ලංකාවේ තියෙන ලොකුම වැදගත්ම දේ තමයි අපේ මේ natural resources වලට වඩා අපේ රටේ තියෙන දැනුම. අපේ රටේ ඇත්තටම ගත්තොත් එහෙම ලිටරසි රේට් එක කියලා අද කාලේ සලකන්නේ කියවන්න ලියන්න පුළුවන් එක විතරක්ම නෙවෙයි. ඒකට ගොඩාක් ක්‍රයිටීරියා අපි දැනට සලකනවා. IT knowledge එක මොකද්ද? ඒ වගේ ගොඩක් දේවල් අපි දැනට සලකනවා. එතකොට අපි දැන් මේ knowledge economy එකට ඇවිත් තියෙන්නේ. දැන් අපි knowledge economy එකකට සාමාන්‍ය ඩිකේඩ් එකකටත් වඩා කාලෙක ඉඳන් හිමීට අපි ඒකට ඇවිත් තියෙනවා. ඒ වගේම අපේ රටේ තියෙන ලොකුම වැදගත්ම රිසෝස් එක තමයි knowledge එක බවට පත් වෙලා තියෙන්නේ. knowledge එක. ඒ කියන්නේ ස්කූල් සිස්ටම් එකකින් අවුට් වෙන ස්කූල් සමහර අය කියලා තියෙනවා මාව ඇහෙන්නේ නැහැ කියලා. IT team එකට මම ඒක පොඩ්ඩක් යොමු කරනවා. Yeah, we can hear you. Right. Okay. ඉතින් මේ knowledge එක තමයි රටේ අපිට දැනට ආයෝජනය කරන්න තියෙන ලොකුම වත්කම වෙලා තියෙන්නේ. අපි බලමු මොකද්ද knowledge economy එකක් කියලා කියන්නේ කියලා ඉතාම සරලව. ඒ තමයි ඔයගොල්ලෝගේ දැනුම. අපේ රටේ තියෙන ස්කූල් සිස්ටම් එකකින් හරි යුනිවර්සිටි සිස්ටම් එකකින් හරි අවුට් වෙන එහෙම නැත්නම් වොකේෂනල් ට්‍රේනින් ඉන්ස්ටිටියුට්ස් වලින් අවුට් වෙන අයගේ තියෙන දැනුම. ඒ වගේම ඒ දැනුම නිර්මාණය කරන්න පුළුවන් හැකියාව, ඒක බෙදා හැරීම, ඒක ඕගොල්ලෝගේ ආර්ථික සහ වෘත්තීය දේවල් වලට භාවිතා කිරීම සහ ඒ විකිණීම. ඒ විකිණීමෙන් ලැබෙන ආදායම මේ ඔක්කොම එකතු වුණාම එතන අපි කියනවා එතන තියෙන්නේ knowledge economy එකක් කියලා. එහෙම නැත්නම් දැනුම මත පදනම් වූ ආර්ථිකයක් කියලා. අපිට ඇත්තටම අපේ ලංකාවට තියෙන ලොකුම සම්පතක් තමයි මේ knowledge එක කියන එක රට ඇතුලේ. දැන් එතකොට අපි ගත්තොත් අපේ මාතෘකාව අද තියෙන්නේ කොහොමද ඔන්ලයින් රැකියාවක් සොයාගන්නේ කියලා. අපි ඉස්සෙල්ලාම බලමු අපි වෙන කිසිම දෙයක් නෙවෙයි අපේ knowledge එක කොහොමද විකුණන්නේ, ඒ මගින් කොහොමද foreign currency එක, ඒ කියන්නේ විදේශ විනිමය රටට ලබා ගන්න කියලා. ඕගොල්ලෝ අපි මේ ඔන්ලයින් ජොබ්ස් කරන එකෙන් බලාපොරොත්තු වෙන්නේ ඕගොල්ලෝගේ දැනුම අවශ්‍ය කරන තැන්වලට අවශ්‍ය කරන ලෝකේ ඕනෑම තැනකට ඔයාලගේ දැනුම, ඔයාලගේ දක්ෂතාවය, කුසලතාවය සහ නිර්මාණ කියන මේ හැම දෙයක්ම අවශ්‍ය කරන ලෝකේ කොහේ හරි ඩිමාන්ඩ් එකක් ඉල්ලුමක් පවතින්න පුළුවන්. අපේ රටේ තියෙන පුළුවන් අපිට ඒක සපයන්න පුළුවන් අය ඉන්න පුළුවන්. එතකොට අපි මේ දෙක එකතු කිරීමක් ඉන්ටර්නෙට් එක through කිරීම තමයි අපි knowledge economy එකේදී මූලිකව අපි මෙතෙන්දී අපි මේ අපේ topic එකට අනුව ඒ කියන්නේ online ආදායමක් කොහොමද කරගන්නේ කියන කොහේ හරි තියෙන මොකක් හරි ඉල්ලුමකට ඔයාලගේ දැනුම මගින් ඒ ඉල්ලුම ඕගොල්ලෝ සම්බන්ධ කරලා ඒකෙන් සල්ලි ලබා ගැනීම, ඒකෙන් මුදල් ලබා ගැනීම. එතකොට ඒක තමයි අපි දැනට හිතන් ඉන්නේ මේ අපේ ටොපික් එකට අවශ්‍ය කරන මූලික අඩිතාලම විදිහට. ඒ අනුව රටට foreign currency එක ලබා ගන්න පුළුවන් ඉතාම වැදගත්ම ක්‍රමයක් තමයි මේ knowledge කියන එක රටට අවශ්‍ය knowledge කියන එක විකුණලා ඔයගොල්ලෝ සේවයක් ලබා දීලා knowledge කියන එක විකුණලා දක්ෂතාවය, නිර්මාණශීලීත්වය හැමදේම අපිට පුළුවන් අද මිල කරන්න ඉන්ටර්නෙට් එක through. එතකොට
ඒකෙන් ලැබෙන විදේශ විනිමය රටට ගොඩාක් ආර්ථිකයට ගොඩාක් ලොකු පහසුවක් වෙනවා. මොකද මේ රට ඇතුලේ තියෙන රට ඇතුලේ සංසරණය වෙන සල්ලි නෙමෙයි. මේ ඕගොල්ලෝ වෙන රටක ඉඳන් රට ඇතුළට ගේන සල්ලි එකකින්ද මේ රට අපේ රටට ඇත්තටම අපේ ආර්ථිකයට හොඳ බ්ලඩ් පම්ප් එකක් දෙන්න පුළුවන් ක්‍රමවේදයක් තමයි මේ. ඒ අතර ප්‍රශ්න වලට මම මේකේ යම්කිසි ප්‍රමාණයක් කතා කරාට පස්සේ මම ඔයගොල්ලෝගේ ප්‍රශ්න වලට උත්තර දෙන්නම්. හරි. එහෙම කරොත් අපි හිතමු සමහර විට ගොඩක් ශිෂ්‍ය ශිෂ්‍යාවන්ගේ තියෙන ප්‍රශ්නයක් තමයි ඔන්ලයින් රස්සාවක් කරන්න මම කැමතියි. හැබැයි මගේ ඉංග්‍රීසි නොලෙජ් එක එච්චර හොඳ නැහැ. මට එච්චරම ඉංග්‍රීසි බෑ. මට ඒ හින්දා මං හිතන්නේ ඔන්ලයින් රැකියාවක් කරන්න පුළුවන් කියලා. ඇත්තටම මේක ප්‍රශ්නයක්ද ඔන්ලයින් රස්සාවක් කරන්න? මේක ඇත්තටම කිසිසේත්ම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. අපේ මේ සෙසිය අවසන් වෙනකොට ඔයගොල්ලන්ට දකින්න පුළුවන් වෙනවා ඉංග්‍රීසි නොලෙජ් එකක් නැතුව අපිට කොච්චර රැකියා අවස්ථා තියෙනවද ඔන්ලයින් මාකට් එක ඇතුළේ කියලා. ඒකින්ද ඉංග්‍රීසි නොදන්නකම එච්චරම නොදන්නකම ඒ කිසිම දෙයක් ඔයාලට ඔන්ලයින් ජොබ් එකක් කරන්න ප්‍රශ්නයක් වෙන්නේ නැහැ කියලා මම ඉස්සරහට එන ස්ලයිඩ්ස් පාවිච්චි කරලා ඔයගොල්ලන්ට පෙන්නන්නම්. IPM LinkedIn network එකේ IPM එක නැහැ කියලා කියනවා. ඒක නැති වුණාට ප්‍රශ්නයක් නැහැ. නමුත් CIPM කියලා ගහන්න ඕනේ. Chartered Institute of Personnel Management කියලා. එතකොට ඔයගොල්ලන්ට ඒ link එක ඒක link වෙනවා නිකම්ම. ඒක link වෙනවා. ඒක එනවා ඇත්තටම ඔයගොල්ලන්ට. ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයගොල්ලන්ට එක්ස්පීරියන්ස් එකක් නැත්නම් ඔයගොල්ලන්ගේ CV එක ඇතුලේ ඔයගොල්ලන්ගේ එක්ස්පීරියන්ස් දාන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඒක ප්‍රශ්නයක් කරගන්න එපා. හරි. මම ඔයගොල්ලෝ අහලා තිබුණු ප්‍රශ්න කීපයකට උත්තර දුන්නේ. මම ආපහු ප්‍රසන්ටේෂන් එක පැත්තට හැරෙන්න. එතකොට මේ ඉංග්‍රීසි දැනුමක් නැහැ. එහෙනම් මොන වගේ ජොබ්ස් මට කරන්න පුළුවන්? අපි බලමු ඔයගොල්ලන්ට මොන වගේ ජොබ්ස් තියෙන්නේ කියලා. මේ ඔන්ලයින් ජොබ් ප්ලැට්ෆෝම් එක ඉස්සර උඩ දැන් ඔයගොල්ලන්ට පේනවා මෙතන IT වලට තියෙන ඇත්තටම ජොබ්ස් විදිහට ගත්තත් ඔපචුනිටිස් විදිහට ගත්තත් IT වලට ගොඩාක් ලොකු ඔපචුනිටි එකක් තියෙනවා ඔන්ලයින් මාකට් එකේ. අපි type of online jobs කියලා ගත්තොත් ඔයගොල්ලන්ට මේ වගේ නෙමෙයි මේකේ ලිස්ට් එක ගොඩාක් දිගට තියෙනවා. ඔයගොල්ලන්ගේ IT knowledge එක හොඳ නම් ඔයගොල්ලන්ට මේ ඔපචුනිටිස් හැම එකක්ම පාවිච්චි කරන්න පුළුවන් ඔයගොල්ලන්ට පහසු විදිහට. හරි දැන් කවුරු හරි හිතයි මට IT බෑ. මම IT පැත්ත දන්නේ නැහැ. මම ඒකට එච්චර කැමතිත් නැහැ. එතකොට මට මොනවද තියෙන්නේ කියලා. එහෙමනම් අපි බලමු ඔන්ලයින් ජොබ් ප්ලැට්ෆෝම් එකේ තව මොන වගේ දේවල් තියෙන්න පුළුවන් කියලා. එහෙමනම් ඔයගොල්ලෝ දන්නවද රයිටින් පුළුවන්ද ඔයගොල්ලන්ට? ඒක පහසුද? එහෙමනම් ඔයගොල්ලන්ට තියෙනවා ගොඩාක් දේවල් කරන්න. ඔයගොල්ලෝ දැනටමත් දන්නවා ඇති බ්ලොගින් කියන එක සමහර විට ඔයගොල්ලෝ දන්නවත් ඇති, දන්නේ නැතුවත් ඇති. මම කියන්න මොකද්ද බ්ලොගින් කියන්නේ කියලා. එහෙම රයිටිං ස්කිල් එක හොඳ කෙනෙක්ගේ ටෙක්නිකල් රයිටිං කරන්න පුළුවන්. ඒ කියන්නේ ටෙක්නිකල් ඩොකියුමන්ටේෂන්ස්. අපි හිතමු software development company එකක් කියලා. ඒ company එකේ ටෙක්නිකල් ඩොකියුමන්ටේෂන්ස් කරන්න ඕගොල්ලෝගේ knowledge එක පාවිච්චි කරලා ඒ වගේ දේවල් කරලා ඔයගොල්ලන්ට සල්ලි ලබා ගන්න පුළුවන්. ඊට අමතරව රිසර්ච් වගේ දේවල්, ට්‍රාන්ස්ලේෂන් වගේ දේවල් උනත් කරන්න පුළුවන්. ඇත්තටම ඔයගොල්ලෝ දන්නවා ඇති Google Translate කියලා තියෙනවානේ. Google Translate වල අපේ ලංකාවේ වැඩ කරන ලංකාවෙන් වැඩ කරන හොයාගත්තු ට්‍රාන්ස්ලේටර්ස්ලා ඉන්නවා. ඒ ඇත්තට මේ Google ආයතනයේට විතරක් නෙමෙයි සිංහල to English to Sinhala translate කරන්න අවශ්‍ය ගොඩාක් opportunities තියෙනවා මේ ඉන්ටර්නෙට් එක ඇතුලේ. එතකොට ඒ වගේ translation වලට ඔයගොල්ලෝගේ knowledge එක හොඳ නම් ඔයගොල්ලන්ට ඒක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම එක විදිහේ writing types ඔයගොල්ලන්ට දැක ගන්න පුළුවන්. මම ඒ ඔක්කොම තියලා පැත්තකින් මම උන්ට වැදගත්ම වෙන දේ තමයි මේ බ්ලොගින් කියලා කියන්නේ. මේ බ්ලොගින් කියන එක මම පොඩ්ඩක් විස්තර කරලා ඉන්නම්. මේ බ්ලොගින් කියලා කියන්නේ අපි සරල වචන වලින් ගත්තොත් බ්ලොගින් කියලා කියන්නේ පර්සනලයිස් වෙබ්සයිට් එකක් පවත්වාගෙන යන එක. පර්සනලයිස් වෙබ්සයිට් එකක් කියලා කියන්නේ මොකද්ද? ඒ කියන්නේ ඕගොල්ලන්ට සල්ලි ගෙවන්නේ නැති විදිහට. සල්ලි ගෙවන්න අවශ්‍ය නැහැ. නමුත් ඕගොල්ලන්ට පර්සනලයිස් වෙබ්සයිට් එකක් කරගෙන යන්න ඕගොල්ලන්ට ෆ්‍රී ටූල්ස් තියෙනවා.
මම නම් ගොඩක්ම පාවිච්චි කරන ෆ්‍රී ටූල් එක තමයි Gmail එක. එහෙම නැත්නම් Google අපිට දීලා තියෙනවා. ඔයගොල්ලෝගේ Gmail account එකක් තියෙනවනේ Gmail account එකට ගියාම ඒකේ option යටතේ ඔයගොල්ලන්ට blogger කියලා එකක් දකින්න හම්බ වෙනවා. මේ blogger කියන එක ඇතුළට ගියාම ඔයගොල්ලන්ට පුළුවන් ඕගොල්ලෝගෙම personalized website එකක් හදාගන්න. ඇයි අපි මේ blogging කියන එක අපි පාවිච්චි කරන්නේ? අපි මේ blogging කියන එක පාවිච්චි කරන්නේ ඕගොල්ලන්ට කැමති ඕනම topic එකක් යටතේ ඕගොල්ලන්ට අවශ්‍ය කරන ආටිකල්ස් ලියන්න පුළුවන් ඕගොල්ලෝගේ personalized website එකේ. සමහර විට ඕගොල්ලෝ cookery වලට කැමති වෙන්න පුළුවන්, traveling වලට කැමති වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඕගොල්ලෝ ඉගෙනගත්තු දෙයක් ගැන කතා කරන්න කැමති වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඕගොල්ලෝගේ personal life එකේ ඕගොල්ලෝ කන බොන විදිය, ඕගොල්ලෝගේ පවුලේ විස්තර ඒවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් passions ගැන කතා කරන්න කැමති වෙන්න පුළුවන්. ඒ හැම දෙයක්ම ඔයාලගේ මොකක් හරි තෝරගත්ත topic එකක් යටතේ ඕගොල්ලන්ට ඒ වගේ website එකක් පවත්වාගෙන යන්න පුළුවන්. මෙහෙම පවත්වාගෙන යන එකේ ඔයගොල්ලන්ට සල්ලි හම්බ කරන්න පුළුවන්ද? ඔව් එහෙම සල්ලි හම්බ කරන්න පුළුවන්. ඒ කරන්නේ කොහොමද කියලා මම ඉස්සරහට කියන්නම්. ඉස්සරහින ස්ලයිඩ් එකකදී ඒක මම විස්තර කරන්නම්. මේක මෙහෙම තියලා හරි. දැන් කවුරු හරි කෙනෙක් හිතන්න පුළුවන් මට ප්‍රෝග්‍රෑමින් උත් බෑ, IT උත් බෑ, රයිටින් උත් බෑ. එහෙමනම් තව අවස්ථා ඕන තරම් තියෙනවා. ඕගොල්ලන්ට පුළුවන් ද data processing. අපි හිතමු simply Excel වලින් කරන data processing. එහෙමනම් ඒත් ඔයගොල්ලන්ට job opportunities තියෙනවා. ගොඩාක් තියෙනවා. මේ මම සඳහන් කරලා තියෙන්නේ ගොඩාක් අඩු ප්‍රමාණයක්. මෙහෙම නෙමෙයි ඔයගොල්ලන්ට ගොඩාක් job opportunities තියෙනවා. ඒ job opportunities ඔයගොල්ලෝ කැමති විදිහට ඔයගොල්ලෝ Excel වලින් සමහර විට Excel වලින් data analysis කරන්න පුළුවන් නම් ඒකත් ඔයාලට හොඳටම ප්‍රමාණවත් මේ data processing යටතේ jobs හොයාගන්න. ඊට අමතරව අපි බලමු තව මොනවද තියෙන opportunities තමයි මම හිතන්නේ ඔයගොල්ලෝ ගොඩක් කැමති ඩිසයින් කරන්න. ඔයගොල්ලන්ට පුළුවන් බැනර්ස් ඩිසයින් කරන්න. ඒ වගේ ඔයගොල්ලන්ගේ නිර්මාණශීලීත්වය මේක ඇත්තටම අපිට ඉගෙන ගන්න පුළුවන් දෙන්නේ මේ ඔයගොල්ලන්ගේ ටැලන්ට් එක. ඒක ඇත්තටම එක එක පුද්ගලයාට තියෙන බෝන් ටැලන්ට් එකක් වගේ දෙයක් කියන්නත් පුළුවන්. ඉතින් මේ ඩිසයිනින් කියලා කියන්නේ ඇත්තටම හැමෝම අකමැති දෙයක් නෙමෙයි. හැමෝම කැමති දෙයක් වෙන්න ඕන. ඉතින් ඕගොල්ලෝගේ දක්ෂතාවයට අනුව ඕගොල්ලෝගේ මොන ජොබ් ඒරියා එකද තෝරගන්න කියලා ඕගොල්ලොන්ට තීරණය කරගන්න පුළුවන්. එහෙමනම් අපි මේ විතරක් නෙමෙයි තව ගොඩක් තියෙනවා. මම මේ පොඩි ප්‍රමාණයකට තමයි මේක මම ලිමිට් කරගෙන තියෙන්නේ. මම ඕගොල්ලන්ට කියන්නම් කොහොමද ඒව බලා ගන්න පුළුවන් කියලා. මම මේ සයිට්ස් ටික ඉස්සරහට පෙන්නනවා. අපි බලමු. තව ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන්. දැන් කෙනෙක්ට හිතෙන්න පුළුවන් මට මේ එකක්වත් බෑ. මට ඩිසයිනින් උනත් බෑ. එතකොට කොහොමද මම ඔන්ලයින් ජොබ් එකක් කරන්නේ? ඒ කියන්නේ මට ඔන්ලයින් ජොබ් එකක් කරන්න බෑ නේද? නෑ එහෙම දෙයක් නෑ. ඕගොල්ලන්ට මේ කිසිම දෙයක් නැති වුණත් ඔන්ලයින් ජොබ් එකක් කරන්න පුළුවන්. ඔන්ලයින් ආදායම් මාර්ගයක් ස්ථාපිත කරගන්න පුළුවන්. අපි බලමු කොහොමද එහෙම කරන්නේ කියලා. හරි. අපි බලමු ඊළඟට අපි කොහොමද ඒ වගේ කෙනෙක්ට කොහොමද අපි ඔන්ලයින් ආදායම් මාර්ගයකට යන්නේ කියලා. හරි. එහෙමනම් ඔයගොල්ලෝ හිතන්න ඔයගොල්ලන්ට හොඳ කැමරා ඇන්ගල්ස් එහෙම නැත්නම් ලස්සනට ෆොටෝස් ගන්න පුළුවන් අනිත් අයට වඩා. එහෙම ලස්සන විදියට ෆොටෝස් ගන්න තරම් ඔයාලගේ ආසාවක් තියෙනවා, පැෂන් එකක් තියෙනවා. එහෙමනම් ඒත් පුළුවන් නේ ඔයගලන්ට සල්ලි හම්බ කරන්න. කොහොමද එහෙම පුළුවන් වෙන්නේ? ඒකට ඇත්තටම ඕනේ කරන්නේ ඕගොල්ලන්ට අවශ්‍ය කරන කැමරා එකක් හරි එහෙම නැත්නම් වීඩියෝ ක්‍රියේටර් කෙනෙක් වෙන්න පුළුවන්. එහෙමනම් අර කිසිම ස්කිල් එකක් අවශ්‍ය නැහැ. ඕගොල්ලන්ට තියෙන්න ඕනේ ආටිස්ටික් ඇන්ගල් එක විතරයි. එහෙමනම් අනිත් අයට දකින්න එකම දේ ඔයාලට අනිත් හැමෝටම පේනවට වඩා ලස්සන විදියට ඕගොල්ලෝගේ පික්චර් එකකට ගන්න පුළුවන්. කාටවත් හිතන්න පුළුවන්ද මේ තියෙන ලංකාව ඇතුලේ ගත්ත ෆොටෝ එකක්. මේක නිකන් අපිට දකින්න පුළුවන් හෙවන් එකක් වගේ නේද? ඉතින් මේ වගේ ෆොටෝස් කොච්චර මිලකට විකුණන්න පුළුවන්ද ඉන්ටර්නෙට් එක ඇතුලේ. ඉතින් මේක ඔන්ලයින් ජොබ් එකක් කියන එකකට සීමා කරගන්න එපා. ඇත්තටම ඔන්ලයින් ජොබ්ස් වලට විතරක් නෙමෙයි අවස්ථාව තියෙන්නේ. මම ඒක ඉස්සරහට කියන්නම්. ඔන්ලයින් ජොබ්ස් කියලා කියන්නේ ස්ටාර්ටින් පොයින්ට් එකක්, පටන් ගැනීමක් විතරයි. අපි ඔන්ලයින් ආදායම් මාර්ගයක් ගැන කතා කරනකොට ඔන්ලයින් ජොබ්ස් කියන්නේ ස්ටාර්ටින් පොයින්ට් එක විතරයි. ඊට පස්සේ ස්ටෙප්ස් කීපයක් තියෙනවා. ඔයගොල්ලන්ට ඔන්ලයින්
entrepreneur කෙනෙක් විදිහට online ව්‍යවසායකයෙක් විදිහට වෙනකම්ම දියුණු වෙන්න පුළුවන්. මේ වගේ ඕගොල්ලන්ට අර skills නැති වුණාට මේ වගේ ඕගොල්ලෝ කැමති දෙයකින් පටන් ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඕගොල්ලෝ ඉස්කෝලේ හොඳ ප්‍රසන්ටර් කෙනෙක් වෙන්න පුළුවන්. අනවුන්ස් කරලා තියෙන්න පුළුවන්. එහෙමනම් පුළුවන් නේද ඕගොල්ලන්ට ඕගොල්ලන්ගෙම කියලා YouTube channel එකක් පටන් ගන්න. ඒ වගේ දේවල් ඕගොල්ලන්ට ඕන තරම් හොඳ අවස්ථාවල් ලබා දෙනවා. හැබැයි මේවා කරන්න ඕනේ පොඩි ටෙක්නිකල් knowledge එකක් ඇතුව අපි කොහොමද මේකට වැඩිපුර viewers ගන්න? එහෙමනම් අපි ගන්න ඕනේ topics මොනවද? ඒ වගේ දේවල් ඕගොල්ලන්ට දැනගන්න ඕනේ. එහෙම කළොත් තමයි ඕගොල්ලන්ට viewers වැඩි කරගෙන ඕගොල්ලන්ට සමාජයට වැදගත් දෙයක් ලබා දෙමින් ඕගොල්ලන්ට සල්ලි හම්බ කරගන්න පුළුවන්. අපි මේ පළවෙනි මේ ටොපික් එක යටතේ අපි අපේ ආරම්භක දේශනේ ආරම්භක සැසිය මේක අපි ඉස්සරහට යන සැසිවලදී මේවා කොහොමද කරන්න කියලා වැඩිදුරටත් අපි කතා කරනවා. මම ඕගොල්ලන්ට මේ ඉන්ට්‍රොඩක්ෂන් එකක් තමයි මේකෙදි ගොඩක් තැන්වලදී දෙන්නේ. හරි. අපි බලමු. මේකෙදි ඕගොල්ලන්ට පේනවා ඕගොල්ලන්ට පුළුවන් කිසිම ස්කිල් එකක් නැති වුණත් ඕගොල්ලන්ට ස්ටොක් ෆොටෝග්‍රැෆර් කෙනෙක් වෙන්න. එතකොට මේ වෙලා තියෙන්නේ උදාහරණ ටිකක් සාමාන්‍ය අපිට පාවිච්චි කරන්න පුළුවන් අපේ ෆොටෝස් විකුණ ගන්න. අපේ ෆොටෝස් විකුණ ගන්න පුළුවන් high resolution ෆොටෝස් වලට ගොඩක් ලොකු ඉල්ලුමක් තියෙනවා. ඒ වගේ මේවා අධික මිලට විකුණන්නත් පුළුවන්. හැබැයි හොඳට මතක තියාගන්න ඕනේ දෙයක් තමයි අපේ ෆොටෝස් වල තියෙන විශේෂත්වය මොකද්ද? කවුරු හරි කෙනෙක් එක මිලට ගන්න. අපේ ෆොටෝස් වල අමුතු ලස්සනක් තියෙනවද? අමුතු ඇන්ගල් එකක් තියෙනවද? හැමෝම කරන ෆොටෝ වගේමද මගේ ෆොටෝස්. ඒක හොඳට තේරුම් ගන්න ඕගොල්ලෝගේ ෆොටෝ එකේ තියෙන සුවිශේෂත්වය තමයි මිනිස්සු මිලක් ගෙවන්න කැමති වෙන්නේ. ඒ හින්දා ඒ පැත්ත පොඩ්ඩක් දියුණු කරගත්තොත් ඔයාලට පුළුවන් ස්ටොක් ෆොටෝග්‍රැෆර් එහෙම නැත්නම් වීඩියෝ ක්‍රියේටර් කෙනෙක් විදිහට මේ ඔන්ලයින් ප්ලැට්ෆෝම් එකේ මීට වැඩිය මම මෙතන සයිට්ස් 3යි ඔයගොල්ලන්ට පෙන්නලා තියෙන මීට වැඩිය ගොඩක් සයිට්ස් තියෙනවා. ඕගොල්ලෝගේ මේ වගේ හැකියාවන් අලෙවි කරන්න. මම පොඩ්ඩක් ඕගොල්ලන්ගේ ප්‍රශ්න වලට යමු වෙන්න මේ අවස්ථාවේදී. බ්ලොගින් සයිට්ස් වල එක ටොපික් එකක් ගැන විතරක් නෙමෙයි. ඔයාලට ඕනම ටොපික් එකක් ගැන කතා කරන්න පුළුවන්. හැබැයි එක සයිට් එකකදී එක පේජ් එකකදී ඔයගොල්ලෝ එක දෙයක් ගැන විතරක් කතා කරනවා නම් හොඳයි. හිතන්න ඔයාලා ගාඩ්නින් කියලා ඔයගොල්ලෝ මල් වවන්න කැමතියි. එහෙමනම් මල් වවන දේවල් ගැන විතරක් කතා කරන්න. ඇයි කියලා මම ඉස්සරහට කියන්නම්. ඊට අමතරව අපි හිතමු කුකර් කියලා ඔයගොල්ලෝ ලියන්නේ. එහෙමනම් කුකර් ගැන විතරක් එක පේජ් එක කතා කරන්න. ඒ ඔක්කොම එකම පේජ් එකේ කතා කරන්න යන්න එපා. ඒකට හේතුවක් තියෙනවා. ඒක මම ඉස්සරහදී ඔයගොල්ලන්ට පැහැදිලි කරන්න. ගෝස්ට් රයිටින් කියලා කියන්නේ ගොඩක් වෙලාවට මේක තව කෙනෙක් වෙනුවෙන් ලියන එකක්. ඒ කියන්නේ ඔයාලා තව කෙනෙක් වෙනුවෙන් ඔයාලා එයා විදිහට හිතලා ඔයාලා ලියන ඔයාලා ආටිකල්ස් නිර්මාණය කිරීම ඔයාලා එයා වෙනුවෙන් ලියන වගේ අදහස තමයි ගෝස්ට් රයිටින් වලින් කියන්නේ. ඔගොල්ලෝ මොකක් හරි ඔගොල්ලෝ දැනටමත් මේ තියෙන්නේ දුලංකාගේ ක්වෙස්චන් එක දැන් HR ඉන්ටර්න් විදිහට වැඩ කරලා තියෙනවා. හැබැයි මේක HR related experience HR intern කෙනෙක් විදිහට හොයනවා. නමුත් HR related experience එකක් නැහැ. ඔයාට පුළුවන් HR related experience එකක් නැති වුණාට ඔයා කොහේ හරි වැඩ කරලා තියෙනවා නම් වෙන මොකක් හරි experience එකක් තියෙනවා නම් ඒක ඔයාගේ CV එකේ include කරන්න. ඒකෙන් තේරෙන්නේ ඔයා මොකක් හරි ආයතනයක වැඩ කරලා තියෙනවා කියලා. ඒකත් ඔයාට ලොකු plus point එකක් වෙනවා වගේ resume එකට. මේක නිසංසලා ඔයා රිසෙප්ෂනිස්ට් කෙනෙක් විදිහට වැඩ කළා කියලා ප්‍රශ්නයක් නැහැ. ඔයාට ඔන්ලයින් ජොබ් එකක් කරන්න පුළුවන්. ඒකට එහෙම ලිමිටේෂන් එකක් නැහැ. අපි ඉස්සරහා ස්ලයිඩ්ස් වලට ගියාම ඔයාට තේරෙයි ඒක ඒ ලිමිටේෂන් එක නැහැ කියලා. යම්කිසි අවස්ථාවක් තියෙනවා අපේ ඔන්ලයින් ආදායම් මාර්ග අපේ පර්මනන්ට් ජොබ් එකේ ආදායම් මාර්ග වලට වඩා එක්සීඩ් වෙන වැඩි වෙන. අන්න ඒ අවස්ථාවේදී තමයි ඔයගොල්ලන්ට තීරණයක් ගන්න සිද්ධ වෙන්නේ. ඔයගොල්ලෝ තවදුරටත් මේ ඔයගොල්ලන්ගේ පර්මනන්ට් ජොබ් එකේ ඇතුලේ ඉන්නවද? නැත්නම් ඔයගොල්ලන්ට දැන් ආදායම් මාර්ග ස්ථාවර වෙලා තියෙනවා නම් ඔන්ලයින් පැත්තටම යනවාද කියන එක මම ඒකත් මේකෙදි පැහැදිලි කරනවා මේ ප්‍රසන්ටේෂන් එක ඇතුලේදීම.
ඔව් මම මේ data processing මේ හැම මම අර කලින් සඳහන් කරපු හැම job category එකක් යටතේම ඔයගොල්ලෝ කොහොමද කොතනින්ද jobs හොයාගන්න ඕනේ කියන එක මම මේක පෙන්නලා දෙනවා මේ slides වල මේ සැසිය ඇතුළතදීම accounting related online jobs ඕන තරම් තියෙනවා. මම පෙන්නන sites වලට ගියාම ඔයගොල්ලන්ට ඒක බලා ගන්න පුළුවන්. accounting, logistics, even HR ඒ හැම පැත්තටම online jobs උත් තියෙනවා. මම සඳහන් කරේ මම කිව්වේ මම ගොඩක් තෝරගත්ත ටිකක් විතරයි අතන සඳහන් කළේ ඕගොල්ලෝ ලොකු එක්ස්පීරියන්ස් එකක් නැති හින්දා ඕගොල්ලන්ට ගැළපෙන ටිකක් විතරයි. marketing related online jobs තමයි වැඩිපුරම online jobs වල තියෙන්නේ අතරම කියනවා නම් මම මේ උත්තරය දෙන්නේ කනිෂ්කට. හරි. මම මේ ටිකත් එක්ක මම දැන් ආපහු හැරෙනවා මේ presentation එකට. හරි. අපි හිතමු ඕගොල්ලෝ හිතනවා අර ඉස්සෙල්ල සඳහන් කරපු කිසිම දක්ෂකමකුත් ඕගොල්ලෝ ගාව නැහැ. ඒ වගේම ඕගොල්ලන්ට කැමරා එකක් ගන්නත් සල්ලි නැහැ. එහෙම වුණොත් මොකද කරන්නේ? එහෙම වුණොත් මට ජොබ් එකක් කරගන්න බෑ නේද? ජොබ් එකක් කියන එකක් රිලේට් ඒකට ඒ ඔන්ලයින් ජොබ් එක කියන එකට නැරෝ වෙන්න එපා. ඒකට සීමා වෙන්න එපා. ඔන්ලයින් ජොබ් එක කියලා නෙමෙයි අපි හිතන්න ඕනේ. ඔන්ලයින් ආදායම් මාර්ගයක් හදාගන්න බැරිද කියන එක. ඒ කිසිම ස්කිල් එකක් නැති වුණත් ඕගොල්ලන්ට කැමරා එකක් නැති වුණත් කැමරා එකක් ගන්න දැනට අතේ මුදල් නැති වුණත් එහෙන් ඒත් බය වෙන්න එපා. ඕගොල්ලන්ට ඔන්ලයින් ආදායම් මාර්ගයක් ස්ථාපිත කරගන්න පුළුවන්. මම මේක පෙන්නන්නම් මේ ස්ලයිඩ් එකේදී. හරි. මේ ඉස්සෙල්ලා අහලත් තිබුණ ප්‍රශ්නයක් මාකටිං ජොබ්ස් තියෙනවද කියලා මං කිව්වේ වැඩිපුරම තියෙන මාකටිං ජොබ්ස් ඇත්තටම කියනවා නම් මාකටිං ඔපචුනිටිස්. ඕගොල්ලොන්ට අර වගේ විශේෂ දක්ෂතාවයක් නැත්නම් ඒ වගේම විශේෂයෙන් ඕගොල්ලොන්ට වීඩියෝ රෙකෝඩින් and ෆොටෝග්‍රැෆි කරන්න අවශ්‍ය කරන උපකරණ නැත්නම් ඒත් ඕගොල්ලොන්ට පුළුවන් සල්ලි හම්බ කරන්න. මම මේ පෙන්නලා දීලා තියෙන්නේ එහෙම කරගන්න පුළුවන් ක්‍රමවේදයක්. ඒකට අපි කියනවා ඇෆිලියේට් මාකටිං කියලා. ඇෆිලියේට් මාකටිං කියන එක මම සරල විදිහට ඔයගොල්ලන්ට මේ ස්ලයිඩ් එක ඇතුළේදී පෙන්නන්න. ඇෆිලියේට් මාකටිං කියලා කියන්නේ හිතන්න ලෝකේ කොහේ හරි කෙනෙක්ට මොකක් හරි භාණ්ඩයක් හරි සේවාවක් හරි ලබා ගන්න අවශ්‍ය වෙලා තියෙනවා. අපි හිතමු ඔයාට ලබා ගන්න ඕන වෙලා තියෙනවා මොකක් හරි කුකරි සම්බන්ධ භාණ්ඩයක් කියලා උදාහරණයක් විදිහට. ඒක කොහේ හරි සෙලර් කෙනෙක්. ඒ කියන්නේ විකුණන ආයතනයක් තියෙනවා. අපි හිතමු ඒක තියෙන ඇමරිකාවේ නැත්නම් චීනේ කියලා. මෙන්න මේ කස්ටමර් ඉන්නේ වෙන රටක. අපි හිතමු මෙයා ඉන්නේ එංග්ලන්ඩ් වල එහෙම නැත්නම් ඉන්දියාවල කියලා. හරි. එහෙමනම් මෙයාට ඕනේ කරන භාණ්ඩය විකුණන්න දාලා තියෙන්නේ ඇමරිකාවේ. එයා ඒක භාණ්ඩයක් තියෙනවා. හැබැයි මෙයා ඒක දකින්නේ නැහැ. දැනට ඒ ගැන දැනුවත් වෙලා නැහැ. එයා ඒ වුණාට ඒ කුකර සම්බන්ධ ආටිකල්ස් කියවනවා යාළුවෝ වෙන දේවල් කියවනවා ඒ වගේ හරි ඉන්ට්‍රෙස්ටඩ් ඒ වගේ දේවල් කියවන්න. එහෙමනම් ඔයාට පුළුවන් මෙන්න මේ ලින්ක් එකේ ඒ කියන්නේ අර සෙලර් විකුණන භාණ්ඩය සහ අර බයර්ට ඕනේ කරන කස්ටමර්ට ඕනේ කරන ඒ අවශ්‍යතාවයේ ඒ දෙක අතරේ ලින්කේජ් එක හදන්න ඕගොල්ලොන්ට. මේක කරන්න ඕගොල්ලන්ට කිසිම වියදමක් යන්නේ නැහැ. මේකට විශේෂ ස්කිල් එකක් අවශ්‍යත් නැහැ, විශේෂ උපකරණ අවශ්‍යත් නැහැ. මෙන්න මේ දෙන්නව ලං කරොත්, ඒ කියන්නේ මේ පාර්ටිස් දෙක එකතු කරොත් ඕගොල්ලන්ට පුළුවන් අතරමැදියෙක් විදිහට මේ තෙන්දී ඕගොල්ලන්ට සල්ලි හම්බ කරගන්න. කොහොමද එහෙම කරන්නේ? හරි අපි බලමු. ඕගොල්ලන්ට පුළුවන් මේ දෙන්නව කනෙක්ට් කරොත් එකිනෙකට ඒ කියන්නේ මොන විදිහටද? අපි හිතමු මේ කම්පැනි එක මේක දාලා තියෙනවා AliExpress එහෙම නැත්නම් Amazon එකේ මේ පෝටල්ස් දෙකේ තමයි වැඩිපුරම මේක වෙන්නේ ලෝකේ. මේ මොකක් හරි අර කුකරි වලට සම්බන්ධ දෙයක් දාලා තියෙනවා. ෆුඩ් ප්‍රොසෙස් එකක් කියලා හිතන්න. ෆුඩ් ප්‍රොසෙස් එකක් ගන්න අවශ්‍ය කරන කෙනෙක් ඉන්දියාවේ ඉන්නවා. එයාට ඒක දැකලා නැහැ. ඒක තියෙනවා ගොඩක් ලාභ හොඳ ෆුඩ් ප්‍රොසෙස් එක හොඳ ඔප්ෂන්ස් තියෙන AliExpress එකේ දාලා. මේක ඔයාගේ කුකරි ඔයා කොහොමද මේ දෙන්නව ලං කරන්නේ? ඔයා කොහොමද මේ දෙන්න අතරට මැද්දට එන්නේ? ඔයාට ඒක කරන්න පුළුවන් ගොඩාක් විදි තියෙනවා. ඔයාගේ Facebook එකෙන් පුළුවන්, වෙබ්සයිට් එකකින්. ඔයාගේ වෙබ්සයිට් එක කියලා මම කිව්වේ බ්ලොග් එක. අර මම ඉස්සෙල්ලා කිව්වේ බ්ලොග් එකක් පර්සනලයිස් බ්ලොග් එකක් කරන්න පුළුවන් කියලා. ඒකෙදි මම ඔයගොල්ලන්ට කිව්වනේ එක එක ටොපික්ස් කතා කරන්න එක එක pages maintain කරන්න කියලා. එතකොට ඔයාගේ කුකරි සම්බන්ධ page එකක් තියෙනවා නම් ඔයාගේ බ්ලොග් එක ඇතුලේ, personalized website එක ඇතුලේ අන්න එතෙන්ට මෙන්න මේ
අලි එක්ස්ප්‍රස් එකේ තියෙන ෆුඩ් ප්‍රොසෙසර් එකේ ලින්ක් එක ඔයාලට පුළුවන් ඒ ලින්ක්ස් හදාගන්න. ඒක හදාගන්නේ කොහොමද කියන එක අපි ඉස්සරහදී කතා කරන්න පුළුවන්. මේකෙදි අපි හදාගන්න විදිහ කතා කරන්න ගියොත් අපි මේ සැසී කරගන්න අපිට වෙලාව මදි වෙනවා. ඒක ඔයාගේ අර පර්සනලයිස් වෙබ්සයිට් එකේ ඔයාට ඇදලා දාගන්න පුළුවන්. ඔයා කතා කරන ටොපික් එකට සම්බන්ධ වෙන මොනවා හරි භාණ්ඩ හරි සේවාවන් හරි විකුණන තැන්වල තියෙන දේවල් ඔයාට පුළුවන් අර ඔයාගේ පර්සනලයිස් වෙබ්සයිට් එකේ පබ්ලිෂ් කරන්න. එතකොට ඔයාගේ මොකක් හරි හිතන්න ඔයා ඒකේ කැම උයන හැටි දාලා තියෙනවා. පොඩි ට්‍රික්ස් ඇන්ඩ් ටෙක්නික්ස් දාලා තියෙනවා. ඉතින් ඔයාගේ Google search කරලා හරි කවුරු හරි කෙනෙක් කෙනකොට ඔයාලට ඒ ටෙක්නික්ස් බලන් දෙනකොට මෙන්න අනිත් පැත්තේ තියෙනවා අවශ්‍ය කරන භාණ්ඩ සහ සේවාවන්. මෙහෙම බලාගෙන යනකොට ඔයාගේ පර්සනලයිස් වෙබ්සයිට් එකේ තියෙන තොරතුරු බලාගෙන කියවගෙන යනකොට එකපාරට එක්කෙනෙක්ට ඕනේ හිතෙනවා මේ ෆුඩ් ප්‍රොසෙස් එක මම හොය හිටියා වගේ එකක්. බලන්න ඕනේ මේක මට ගැලපෙනවද කියලා. එයා ඔයාලගේ බ්ලොග් එකකින් ඒක ක්ලික් කරනවා. බ්ලොග් එකකින් ක්ලික් කරපු ගමන් අපි හිතමු AliExpress එකේ තියෙන ලින්ක් එක ඔයා දැම්ම කියලා ෆුඩ් ප්‍රොසෙස් එකේ ලින්ක් එක. ඒක ක්ලික් කරපු ගමන් එයා කෙලින්ම යව ඩිරෙක්ට් කරනවා ඔයාගේ බ්ලොග් එකේ ඉඳලා AliExpress එකේ අවශ්‍ය කරන පේජ් එකට. එතකොට කාගෙන්ද ඒක ඩිරෙක්ට් උනේ? ඔයාගේ බ්ලොග් එකෙන්, ඔයාගේ වෙබ්සයිට් එකෙන්. එතකොට මේ AliExpress එකේ ඒගොල්ලෝගේ ඩේටාබේසස් වල මේවා ඔක්කොම ඩිටෙක්ට් වෙනවා. මේවා ඔක්කොම ට්‍රැක් වෙනවා. එතකොට මේ කස්ටමර් හිතන්නේ ෆුඩ් ප්‍රොසෙසර් එක ගත්ත කියලා සල්ලි වලට අපි හිතමු $150ක් වුණා කියලා. හරි. එහෙමනම් $150 යන්නේ AliExpress එකට. ඒ $150න් සැලකිය යුතු කමිෂන් එකක් ඔයාගේ account එකට වැටෙනවා. ඔයා මේ AliExpress එකත් එක්ක මේකෙදි affiliate marketing වලදී AliExpress Amazon එකත් එක්ක register වෙන්න ඕනේ ඔක්කොටම කලින්. ඒ register වෙනකොට මේගොල්ලෝ අහනවා ඔයාගේ account එක, ඔයාගේ ලංකාවේ account details දාන්න කියලා. එතකොට ඒ අවශ්‍ය කරන හැම කමිෂන් එකක්ම ඒ කමිෂන් එක ඔයාගේ අවශ්‍ය කරන අපි හිතමු නැෂනල් බැංකුවේ හරි ලංකා බැංකුවේ හරි වගේ ගිණුම තියනවා කියලා. ඒ ගිණුමට ඕගොල්ලෝගේ දර කරන හැම මාසෙකදීම ඒක වෙන්නේ කොහොමද කියලා අපි දැන් බලමු. මට හිතෙනවා ඔයගොල්ලන්ට දැන් පැහැදිලි කියලා ඔයා අතරමැදියෙක් විදිහට මේ ඇෆිලියේට් මාකටිං වලදී සල්ලි හම්බ කරන්නේ කොහොමද කියලා. ඇත්තටම කියනවා නම් ලෝකේ වටා ඉන්න මිනිසුන් ගොඩක් රැකියා කරන අය, රැකියා නොකරන අය මේ විදිහට ඩොලර් ලක්ෂ ගණන් මිලියන්ස් ගණන් ඇත්තටම මේ ඇෆිලියේට් මාකටිං වලින් හොයනවා. ඉතින් අපිට මේකට විශේෂ සුදුසුකමක් ඕනද? විශේෂ ස්කිල් එකක් ඕනද? එහෙම අවශ්‍ය කරන්නේ නැහැ. මේ තියෙන්නේ මම මේ හැමදේම ගත්තු ලින්ක් එක මම පල්ලෙහෙන් දාලා තියෙනවා. මේ කෙනා කොහොමද එයාගේ ඇෆිලියේට් මාකටිං වලින් හම්බ කරලා තියෙන්නේ කියන එක පෙන්නනවා. මෙන්න මෙතන පෙන්නලා තියෙනවා මෙයාගේ මේ මාසේ එයාගේ හම්බ කරපු ප්‍රමාණය, ඒ වගේම ගිය මාසේ හම්බ කරපු ප්‍රමාණය සහ account balance එක දැනට තියෙන ඔයාලගේ account balance එකට යන්න ඕනේ ප්‍රමාණය මෙතන පෙන්නනවා. ඔයගොල්ලෝ හිතන්නේ මේක අපි හිතමු ඔයගොල්ලෝ මේ affiliate marketing වලින් ඔයගොල්ලන්ට යම්කිසි ස්ථාවරයක් හදාගෙන මාස දෙක තුනක් යන්න පුළුවන්. සමහරට ඊට වැඩි යන්නත් පුළුවන්. හැබැයි මේකේ තියෙන වාසිය මීට වැඩිය ගොඩාක් වැඩි. ඒ තමයි අපි හිතමු අර මම කිව්වේ ඉන්දියාවේ ෆුඩ් ප්‍රොසෙස් එක ගත්තු කස්ටමර් ඔයාගේ වෙබ්සයිට් එක ඔයාගේ බ්ලොග් එක through තමයි ඒ බ්ලොග් එකත් වෙබ්සයිට් එකත් විතරක් නෙවෙයි මම අනිත් ඒවාත් මෙතන පෙන්නලා තියෙනවා. ඔයාගේ Facebook එකකින් ඒක ඒ ලින්ක් එක ඒ ප්‍රොඩක්ට් එකේ ලින්ක් එක දාන්න පුළුවන්. ඔයාගේ YouTube channel එකකින් දාන්න පුළුවන්. Instagram, TikTok වලින් ඒව ඔක්කොම ඒ හැම social media platform එකකම පාවිච්චි කරන්න පුළුවන්. මේ කියන බාණ්ඩ ප්‍රොමෝට් කරන්න අනිත් අයට. එතකොට මේක ඕගොල්ලෝ අපි හිතමු මම අර ඉස්සෙල්ලා කිව්වේ ඉන්දියාවේ එක්කෙනා ඔයාගේ ෆුඩ් ප්‍රොසෙස් එක ගත්තා. දැන් ඇත්තටම එයා ඉන්දියාවේ ගත්තු කස්ටමර් ඔයාගේ බ්ලොග් එකකින්වත් ඔයාගේ සෝෂල් මීඩියා එකකින්වත් නෙමෙයි. හැබැයි ඊට පස්සේ අපහු එයා AliExpress එකට ගිහිල්ලා වෙන භාණ්ඩයක් ගන්නවා. අපි හිතමු මොබයිල් ෆෝන් එකක් ගත්තා. එහෙම නැත්නම් මේ වගේ මග් එකක් ගත්තා. එහෙම නැත්නම් වෙන මොනවා හරි භාණ්ඩයක් ගත්තා කියලා හිතන්න. එතකොට ඒක එයාව යොමු කළේ ඔයා නෙමෙයි. ඔයා ෆුඩ් ප්‍රොසෙස් එකකට විතරයි ඔයාගෙන් යොමු වෙලා එයා ගිහිල්ලා AliExpress එකට ගත්තේ. එයා යොමු වුණේ අනිත් ඒවාට යොමු වුණේ ඔයාගේ ලින්ක් එකකින් නෙමෙයි. හැබැයි ඒ වුණත් ඊට පස්සේ එයා AliExpress එකෙන් ගන්න භාණ්ඩ වලට ඒකට පවා ඔයාට කමිෂන් එකක් ඇඩ් වෙනවා.
ඉතින් බලන්න ඕගොල්ලෝ පොඩි උත්සාහයක් ගත්තහම ඒකෙන් ඇතිවන ප්‍රතිඵල කොච්චර ලොකුද කියලා. ඒ කියන්නේ ඔයාලා යොමු නොකලත් ඔයාලා මෙතන අතරමැදියක් නොවුනත් ඊට පස්සේ ඒ උනාට ඒ කස්ටමර්ස්ලා ආපහු ගිහිල්ලා අරකින් ගන්න බඩු වලට කමිෂන් එකක් ඔයාලට ඇඩ් වෙනවා. එතකොට ඔයාලගේ ආදායම් මාර්ග නිකම්ම මේක වැඩි වෙනවා. ඉතින් ඒක තමයි කියන්නේ ඇෆිලියේට් මාකටිං වලින් ගොඩාක් මිනිස්සු ලෝකෙ වටාම ඉන්න මිනිස්සු ගොඩාක් සල්ලි හම්බ කරන්න පාවිච්චි කරන ක්‍රමවේදයක් තමයි ඇෆිලියේට් මාකටිං කියලා කියන්නේ. මම හිතනවා ඒක ඔයගොල්ලන්ට පැහැදිලි වුණා කියලා. ඉස්ලාසන් දැත් ගොඩක් පැහැදිලි අපේ වෙලාව දැන් අපි අට නිසා අපි මම හිතන්නේ අපි ඊළඟ කොටස අපේ ඊළඟ සැසිවාරයට කරන්න මෙමු. මොකද ළමයිට මේක ගොඩ මේ පැය දෙක ඇතුළත කතා කරපු දේ යම් කිසි කාල පරිච්ඡේදයක් යාලට අවශ්‍යයි මේක වටහා ගන්න. අපි ඊළඟ වාරයේදී මම හිතන්නේ I'm to be honest I'm really super excited to see the opportunities, plenty of opportunities. I learned a lot, so definitely others also would have learned a lot. So I think we can continue with this session. This is not the last session, this is the first session, so this is going to be continued with some more future sessions. So at that time we can take it forward, take it to the next level. So that's my opinion. How do you right, okay, Mr. Priyanka. Yeah, we need to think about the time limit also. And can you just give me a couple of minutes just to explain, just to show the next slide, next two slides. So after that, after that I'm going to finish. Okay, right. මම ඔයගොල්ලන්ට ඊළඟට කියන්නේ ඔයගොල්ලන්ගේ රයිටිං ස්කිල් එක තියෙනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් e-book එකක් ලියන්න. e-book එකක් ලියන එක ඇත්තටම සාමාන්‍ය පොතක් ලියනවට වැඩිය ඉතාම සරල දෙයක්. මොකද මේකට පබ්ලිෂර් කෙනෙක්වත් print කරන්න තැනක්වත් ඒ කිසිම දෙයක් අවශ්‍ය වෙන්නේ නැහැ. e-book එකක් ලියනකොට ඇත්තටම සමහර ගොඩාක් වෙලාවට පිටු 5කින් 6කින් වගේ e-book එක සම්පූර්ණ කරන්න පුළුවන්. ඔයගොල්ලෝ කැමති ඕනම භාෂාවකින් මේ e-books ලියන්න පුළුවන්. මම දන්නවා ගොඩාක් ශිෂ්‍යයන්ට මේ writing skill එක තියෙනවා කියලා ඒ e-books ඕගොල්ලන්ට විකුණ ගන්න පුළුවන්. ලෝකෙ හැමතැනම අපේ ශ්‍රී ලාංකිකයින් ගිහින් ඉන්නවා. සිංහලෙන් ලිව්වත් ඔයගොල්ලෝ ඉංග්‍රීසි වලින් ලිව්වත් ඒ වගේ e-books විකුණ ගන්න හැකියාවකුත් තියෙනවා. ඒ වගේම මේකේ මේ ස්ලයිඩ් එක මම මේ ටයිම් ලිමිටේෂන් එකකින් හින්දා මෙතනින් මම නවත්තනවා. මේක තමයි මම අන්තිමට මේ එක්ස්ප්ලেইন කරන්නේ මේ අද සැසියේදී. මේකදී මම කියන්න යන්නේ ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගෙම කියලා YouTube channel එකක් ස්ටාර්ට් කරන්න. ඕගොල්ලෝ හොඳ ප්‍රසන්ටර් කෙනෙක් නම් හොඳ ટોපික් එකක් හොඳ තීම් එකක් ඔස්සේ මේක කරගෙන යන්න පුළුවන්. මේකට අවශ්‍ය කරන යම්කිසි ටෙක්නිකල් නොලෙජ් එකක් අවශ්‍ය කරනවා. ඒ වගේම මොනවාද මේ අපි වැඩිපුර විවර්ස්ලා ගන්න ඕන නම් කොයි විදිහටද මේක පවත්වාගෙන යන්න ඕනේ කියන ටෙක්නිකල් නොලෙජ් එක ඉස්සරහට ඕගොල්ලන්ට CIPM එක මැදිහත් වෙලා අරගෙන දෙයි. මේකත් එක්ක මම ටයිම් ලිමිට් එක අපිට ගොඩාක් ලිමිටඩ් ටයිම් එක තියෙන්නේ. හරි මම මිස්ටර් ප්‍රියන්ත මම ගොඩාක් check with the participants whether if you have few more slides you can proceed. If not, we can take those. Just to show them some good websites, so then till the other session is organized, they can even go to them and just have a look. So I'm just showing that. Right. මේකෙදි මම කිව්වේ මේ වගේ ජොබ්ස් විතරක් නෙමෙයි මම ඉස්සෙල්ලා කතා කරපු මේ වගේ ජොබ්ස් විතරක් නෙමෙයි මීට වැඩිය ගොඩාක් ජොබ්ස් තියෙනවා මම මේ පෙන්නලා තියෙන්නේ ඔයගොල්ලන්ට යන්න පුළුවන් ඔන්ලයින් ජොබ් වෙබ්සයිට්ස් Fiverr, Upwork, Freelancer කියන වෙබ්සයිට්ස් තුන ඇත්තටම ගොඩක් හොඳ ප්‍රොෆෙෂනල් වෙබ්සයිට්ස් ඔයගොල්ලෝ මේ වලට ගියාම ඔයගොල්ලෝ බොරු දේවල් වලට අහු වෙන්නේ නැහැ ගොඩාක් ස්කැමර්ස්ලා ඉන්නවා ඒ කියන්නේ බොරු ඔයගොල්ලන්ව රවට්ටන්න පුළුවන් කට්ටිය ගොඩක් ඉන්නවා හැබැයි මේ වෙබ්සයිට්ස් ඔක්කොම ගොඩක් ප්‍රොෆෙෂනල් විදියට ඕගොල්ලොන්ට ඕගොල්ලොන්ගේ ඔන්ලයින් ජොබ්ස් හොයාගන්න පුළුවන් මම මේ වෙබ්සයිට්ස් වල පොඩි ස්ක්‍රීන්ෂොට්ස් ටිකක් තමයි මේ පෙන්නන්නේ ඕගොල්ලොන්ට මේ වෙබ්සයිට්ස් වලට ගිහිල්ලා බලන්න පුළුවන් ඊළඟ සෙස්සේදී අපි බලමු මොනවද
අපිට අවශ්‍ය අපි මේකේ කවර් කරන්න හිටපු සමහර තව ටිකක් තිබුණා කවර් කරන්න අපි ටයිම් ලිමිටේෂන් එකකින් හින්දා අපි ඒක දැනට මෙතනින් නවතුමු. මම මේක දැනටමත් කියලා ඉවරයි අපිට අවශ්‍ය කරන software hardware requirement එක. මම මේ slide එකෙන් දැනට අදට අපේ session එක නවත්තන්න. Mr. Priyantha, over to you. Okay, so Ms. Lasantha, that's really interesting stuff. So once again, I take this opportunity to thank all the participants. As I told you, so this is not going to be the end. This is only the start. So we are going to have repeat sessions in the future, and CIPM will keep in touch with you, and we will, publish whenever we have this type of webinars. Please take part, and it's a, very well spent 2 hours, to be honest. So I take this opportunity to thank again to Mr. Dhammika Kobakadua. He is our chairman of the Kandy chapter. He is the one who initiated this. Online රැකියාවක් කරන ඔබත් සිහින දකින්නවාද කියන මාතෘකාව යටතේ අද දින මේ වෙබිනාර් එක පැවැත්වුවා. එතකොට එතුමාට අමතරව මම ඊළඟට බොහොම ගෞරවයෙන් මතක් කරන්න ඕන අපේ මිස්ටර් අමරසිරි පියදාස පළාත් අධ්‍යාපන අධ්‍යක්ෂක මධ්‍යම පළාත එතුමාගේ සහයෝගය සහ දායකත්වය ගොඩක් අපිට ලැබුණා. එතුමාටත් මම CIPM එක වෙනුවෙන් ගොඩක් ස්තුතිවන්ත වෙනවා. So in addition to that, Mr. Sudhindra Varadaraja, very interesting and insightful presentation, sir. Thank you very much. And we will be inviting you for future sessions as well. Definitely, it will add a lot of value to our, the future generation of this country, because the youngsters, they are very they are very interested, they are eager to learn this type of new things. So definitely we will be inviting you for future sessions as well. So thank you very much, Mr. Varadaraja. And finally, Ms. Lasantha Abesiri, our own member of CIPM and also lecturer of CIPM. So thank you very much, Ms. Lasantha Abesiri, and wish you all the best and good night. For you, it is still morning, right? Morning. Okay. Stay safe, everyone. Good night. Thank you. Have a wonderful rest of the day. Bye. Thank you. Thank you.